සාකච්ඡාව සමග පිවිසෙන්නට බලාපොරොත්තු වෙන බදන්නවා කාලීන ප්‍රශ්න කාලීන තේමාවන් බුදුදහම විශ්ලේෂණය කරන ආකාරය විග්‍රහ කරන ආකාරය දකින ආකාරය තමයි අපේ මූලික තේමාව වෙන්නේ ඉලක්කය බලාපොරොත්තු වෙන මේ වැඩසටහන් මාලාවෙන්. අදත් සාකච්ඡාවට වැඩම කොට සිටිනවා බොහොම ගෞරවයෙන් යුතුව අපි කරපු ආරාධනාව පිළිගෙන පූජ්‍ය ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේ වගේම මනෝවෛද්‍ය ඩී.වී.ජේ හරිශ්චන්ද්‍ර මහත්මයා. අපි අද හිතුවා මෙහෙම කරන්න කියලා. ඒ කියන්නේ එක මාතෘකාවක් විදිහට ගත්තොත් මිත්‍යා විශ්වාසයන් පිළිබඳව සාකච්ඡා කරනවා වගේම අපි ඔබ අපිට එවපු ප්‍රශ්න කීපයකුත් තිබෙනවා. අපි මේ ප්‍රශ්න වලටත් මුල් තැනක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ තෝරාගත් ප්‍රශ්න යොමු කරනවා වගේම අපේ විද්වත් මඩුලට වැඩිපුරම අපි මේ මිත්‍යා විශ්වාස කියන කොටසට මුල් තැනක් දෙන්නට යම්කිසි ආකාරයක බලාපොරොත්තුවක් තිබෙනවා. නැසනස අපි අපේ ප්‍රශ්න ගණනාවක් මත වෙන වෙලා තියෙන මිත්‍යා විශ්වාස කියන ගණයට දාන්න පුළුවන් ඉතින්. නමුත් අපි මිත්‍යා විශ්වාසයක් වශයෙන් දකින දෙයක් තවත් අයෙක් විග්‍රහ කරන්න පුළුවන්. ඒ අයගේ මිම්ම මැනීම තක්සේරු වෙන්න පුළුවන්. ඒක මිත්‍යා විශ්වාසයක් නොවේ කියලා. එයාගේ අත්දැකීම් තිබෙන මට්ටම අත්දැකීම ප්‍රායෝගිකව තියෙන තමන් ඉගෙන ගත්ත කරුණු අනුව. නිසා අපි කොහොමද එක්වරම යමෙක්ගේ දෘෂ්ටිය යමෙක්ගේ තිබෙන ඇදහිීම ඒ මිත්‍යා විශ්වාසයක් වෙනවාය කියන ගොන්නට කොහොමද අපි හසු කරගන්නේ? නැත්නම් පුද්ගලයෙක් පවා වැරදි පාරක යන්න පුළුවන් නොදැනුවත්කම නිසා. අපි කොහොමද මේ පුද්ගලයාව නිවැරදි මඟකට ගන්නට ප්‍රථම ඒ අයට තේරුම් කරලා දෙන්නේ මේ මිත්‍යා විශ්වාසය කියන්නේ මේක මිත්‍යා විශ්වාසය නෙමෙයි කියන දෙක. බුදුරජාණන් වහන්සේගේ දහම පසුබිම් කරලා ගන්නකොට මිත්‍යා විශ්වාසය කියන්නේ මිච්ඡා දිට්ඨිය. හරි විශ්වාසය කියන්නේ සම්මා දිට්ඨිය. දැන් සම්මා දිට්ඨි මිච්ඡා දිට්ඨි කියන්නේ මොකක්ද කියන එක බුදුහාඳුරෝ පැහැදිලි කරලා විග්‍රහ කරලා තියෙනවා. ඒකේ තියෙනවා නිකන් සම්මා දිට්ඨියේ මිච්ඡා දිට්ඨියේ ලෝකීය වංශයක් තියෙනවා. සාමාන්‍ය ලෝකයට බලපාන ක්‍රියාකාරීත්වය. ඒ වගේම ඒකේ ගැඹුරු පසුබිමකුත් තියෙනවා. දාර්ශනික පසුබිමකුත් තියෙනවා. මේ දෙකම අපි අවබෝධ කරගන්න ඕනේ මේ මිච්ඡා දිට්ඨි සම්මා දිට්ඨි නැත්නම් මිත්‍යා විශ්වාස සම්මා විශ්වාස කියන මේවා තේරුම් ගන්නට. විශ්වාස අනිත් එකම ඇදහිීම. වැරදි ඇදහිීම. ඔක බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන්නේ ඉස්සෙල්ලා ඔය ඇදහිීම තිබුණා. දැන් අපි මේ ඇදහිීම මේවා කතා කරන්න යනකොට හැබැයි එක දෙයක් තියෙනවා අනිත් ආගම් වල දර්ශන වලට එල්ල වෙනවා. හොඳ. එතකොට සමහරු චෝදනා කරනවා අපි ආගම් විවේචනය කරනවා කියලා. ඒක ප්‍රශ්නයක්. නමුත් ආගම් විවේචනය කිරීමක් නෙමෙයි හරි දේ වැරදි දේ වටහලා දීමක් කරන්නේ. නමුත් ඕනෑම කෙනෙක් ආගම් විවේචනය පැත්තකින් දාන්න. ඒ ආගම් විවේචනය කියන එක ඒ ආගම් විවේචන කියන ඒ වචනේ එන්නේ දෘෂ්ටිය ග්‍රහණය කරගෙන ඉන්නේ හින්දා සත්‍ය වටහා ගන්නට බලාපොරොත්තු නැහැ. දෘෂ්ටිය ග්‍රහණය කරගන්න අරමුණෙන් තමයි ඉන්නේ. නමුත් බුද්ධිමත් මිනිස්යන්ට අපි කතා කරන්නේ. බුද්ධිමත් කියන්නේ උගත් නෙමෙයි. ඒකත් කලින්ම තේරුම් කරලා දෙන්නට ඕනේ. බුද්ධිමත් අය පුංචි දරුවෝ අතරෙත් ඉන්නවා උගත් නැති. බුද්ධිමත් අතර බුද්ධිමත් අය ඉන්නවා දුප්පතුන් අතරත් බුද්ධිමත් අය ඉන්නවා. පොසතුන් අතරත් බුද්ධිමත් අය ඉන්නවා. උගත් අයත් අතරත් බුද්ධිමත් ඉන්නවා. නොඋගත් අය අතරත් බුද්ධිමතුන් ඉන්නවා. ඒ කියන්නේ බුද්ධිමත් බව කියලා කියන්නේ තමන්ගේ ජීවිතයට අදාළ හරි දේ වැරදි දේ හරි අනුන්ගේ ජීවිතයට අදාළ හරි දේ වැරදි දේ හරි යහපත වශයෙන්ුත් අයහපත වශයෙන්ුත් තේරුම් බේරුම් ඇතුව දැනගන්න පුළුවන් ස්වභාවය. ඔකට අපි බුද්ධහම කියන යෝනිසෝ මනසිකාර කියලා. යෝනි කියන්නේ මූල හේතුව. යෝනිසෝ මුලට ගිහිලා කාරණා සහිතව විග්‍රහ කළා සිතලා වටහා ගැනීම තමයි යෝනිසෝ මනසිකාරය කියන්නේ. දැන් ඒ කියන්නේ අපි හිතමු හරි දේ වැරදි දේ මිත්‍යා විශ්වාස සම්මා විශ්වාස මොනවද කියලා තේරුම් ගන්නට හොඳම නිදර්ශන තමයි බුදුරජාණන් වහන්සේ දක්වලා තින්නේ ඔය මේ කාලාම සූත්‍රය. කාලාම සූත්‍රය අපේ සමාජයේ පුංචි දරුවන්ට ලේසියෙන්ම කියලා දෙන්න පුළුවන් සූත්‍රයක්. ඉස්කෝලේ ළමයින්ට කියලා දෙන්න පුළුවන් එකක්. දහම් පාසලේ කියලා දෙන්න පුළුවන් එකක්.
මුද්දටම ළමයෙකුට කාවද්දන්න ඕන සූත්‍රයක් තමයි කාලාම සූත්‍රය කියලා කියන්නේ. නමුත් කාලා දාලා තින්නේ ඒකම තමයි. හැම පැත්තෙම බලනකොට කාලාම සූත්‍රේ කාලා දාලා තියෙන්නේ. මේක මේ කාලා දාලා කියන වචනේ පාවිච්චි කරලා තියෙනවා. කාලාම සූත්‍රේ කාලා තින්නේ මේ මාධ්‍යකාරයෝ කියලා. පළවෙනි මහානායක හඳුරු ඉන්නකොට කියලා තියෙනවා ඒ දවස්වල. ඇත්තටම දැන් බලන්න කාලාම සූත්‍රය විග්‍රහ කරන සමහර උගත්තු කියනවා බුදුහාමුදුරුවෝ කිව්වයි කිව්වත් පිළිගන්න එපා කියලායි තියෙන්නේ කියලා. කාලාම සූත්‍රය එහෙම ගන්නෑ. බුදුහාමුදුරුවෝ කිව්වයි කියලා කිව්වත් පිළිගන්න එපයි කියන එකයි තියෙන්නේ. බුදුහාමුදුරුවෝ කිව්වට පිළිගන්න එපයි කියන එක නෙමෙයි කියලා තියෙන්නේ. අයිත් ඒක අවසරය දීලා තියෙනවා. බුදුහාමුදුරුවෝ කිව්වයි කියන පමණින්ම මේ වචන හරිස්සෙවුම්. බුදුහාමුදුරුවෝ කියන පමණින්ම බාර ගන්න එපා. විමසන්න. මොකද බුදුහාඳුර කියපු දේ එහි කියලා බාරගත්තට විමසන්නේ නැති කෙනාට ඒකේ ඇත්ත නැත්ත තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ. ඒ බලන්න දැන් කාලාම සූත්‍රය කියනවා මා පරම්පරාය. පරම්පරා මාත්‍රයෙන් එන දේව පරම්පරාවේ එන දේවල්. අත්තල මුත්තල නත්තල පනත්තල කිත්තල ගිරිගිත්තල ඔයගොල්ලන් පරම්පරාවේ එනේ ඒවා එනවා වෙන්න පුළුවන්. හැබැයි ඒ ආවයි කියලා ඔක්කොම ඇත්ත වෙන්නේ නැහැ. මිත්‍යාවවත් ඒවා කියන්න පුළුවන්. ඒකින්ද මෙච්චර මේම කාලයක් තිස්සේ ආවයි කියලා ඒක එහෙමම බාර ගන්නට එපා. අවුරුදු ගණන් එහෙම ආවත් ඒක ඇත්ත නොවෙන්නට පුළුවන්. අද අවුරුදු 10 ගණනක් පැවතීගෙන ඉන්න දෙයක් වුණත් අද ඉන්න අපටත් හිතලා ඒක ගැන විමසලා තේරුම් ගැනීමේ අයිතියක් තියෙනවා. ඒකින්ද අපි අවුරුදු 10 ගණනක් ආවයි කියලා ඒක ග්‍රහණය කළ යුතු නැහැ. ඉතින් මා පිටක සම්පදානේන කියලා කිව්වේ ඔය එක එක අංශ වලට තියෙන පොත්පත් වලින් එහෙම තියෙනවයි කියලා ඒකේ විදිහටම පිළිගන්න එපා. පොතේ තිබුණා කියලා ඒ අංශ වල තිබුණා කියලා පිටක එහෙම බාර ගන්න එපා. ඊගාවට කියනවා මා ඉතිකිරාය. මෙන්න මෙහිමයිලු උණයි කියලා කියන්නේ. සමහරකට එහෙම දෙනවනේ මෙන්න මෙහිමයි වෙලා තියෙන්නේ කියලා. මෙන්න මෙහිමයි වෙලා තියෙන්නේ කියලා කිව්වට එහෙම බාර ගන්නත් එපා. ඊගාවට මා බබ්බ රූපතාය කියන්නේ අපි මේ ડોક્ટર හරිශ්චන්ද්‍ර කිව්වයි කියලා එහෙම බාර ගන්න එපා. ඒ වගේම මා සමනෝ ගරෝති ශ්‍රමණෙක් කියලා මේ සෝමහාමුදුරු කිව්වයි කියලා බාර ගන්නත් එපා. දැන් අපිට මහා මනෝවිද්‍යාඥයෙක් හොඳට පොත්පත් කියවලා තියෙනවා, බුදුබණත් කියවලා තියෙනවා. ඒකින්ද මෙයා කියන එක හරිය ඇති. එහෙම බාර ගන්න එපා. හරි. රෝගියෙක් ડોક્ટર හරිශ්චන්ද්‍ර කියන එක පිළිගත යුතුයි නේ. එයා රෝගියෙන්නේ. රෝගියා ඉතින් දොස්තර මහත්තයෙක් පිළිගන්නේ. ඊගාවට මේ මිත්‍යා විශ්වාස මතයි දැන් අපි කතා කරන්නේ බෙහෙත් ගැන නේ. ඊගාවට දැන් මේ අපි ගරු කරන හාමුදුරුවෝ අපේ හාමුදුරුවෝ මේ කියන්නේ ඒකින්ද අපි කළ යුතුයි එහෙම බාර ගන්නත් බෑ. බලන්න එතෙන්දී මේ හැම ආකාරයක්ම මා දික්ටි නිජ්ජානකාන්තය දැන් මම බැසගෙන ඉන්නවා මේක තමයි හරි. මේ මං හිතාගෙන ඉන්න එකම හරි. ඒකින්ද අනිත් ඒවා වැරදි. මගේ එකට ගැලපෙනවා නම් අන්න ඒක හරි. මේ විදිහට ගන්න එපා කියලා බුදුහාමුදුරු දේශනා කරනවා. ඉතින් මා ආකාර පරිවිතක් කියන. දැන් අපි ගොඩක් වෙලාවට අපේ ඇත්තන්ගේ ස්වභාවය තමයි තර්ක කරනවානේ. මේ පැත්තට දාලා තර්ක කරනවා, මේ පැත්තට දාලා අර එහෙම වුණොත් මෙහෙම වුණොත් කියලා ඒවත් බෑ. මා තක්ක හේතු තර්කයට අහුණා කියලා උනත් ගන්න එපා. තමන්ගේ තර්කයට හරියන්න පුළුවන්. ඒනට ඒක හරි දේ නොවෙන්නද පුළුවන්. මා ණය හේතු ආපු ක්‍රමයක් තියෙනවා න්‍යායක්. මේ න්‍යායට න්‍යායවාදී කියලා කියන්නේ ඒ න්‍යායට අහුණා කියලා හිටත් ඒත් බාර ගන්නට එපා. ඉතින් මේ විදිහට ආකාර 10ක් පෙන්ලා තියෙනවා. මේවා අනුව පිළිගන්න එපා. පිළිගන්න ක්‍රමයක් කිව්වා. කොහොමද පිළිගන්නේ? දැන් අපි කරන ක්‍රියාදාමවල අපේ සිත වැඩ කරන ආකාරයක් තියෙනවා. අපි කරන මොන ක්‍රියාවක් හරි අපේ සිත වැඩ කරන ආකාරයක් තියෙනවා. ඒ සිත වැඩ කරන්නේ මොන ආකාරයකද කියලා විමසන්නට. මගේ සිත වැඩ කරන්නේ ලෝභයේ හේතු කොටගෙන නම් රාගයේ අංශයට නම් මගේ සිත වැඩ කරන්නේ ද්වේෂයේ පැත්තට නම් මගේ සිත මෝහයේ ජාලයක පැටලිලා නම් මගේ හිත තණ්හා වර්ධනයට නම් බලපාන්නේ. එහෙනම් අන්න ඒක වැරදි. තණ්හාව තියෙනවා තමයි මිනිසුන්ට.
හැබැයි තණ්හා වර්ධනය විනාශයට හේතුවක්. අපිට උගන්වන්නේ තණ්හාව තියෙනවා. හැබැයි තණ්හාව පාලනය කිරීමක් ගැන මිසක් තණ්හාව වර්ධනය කිරීමක් ගැන උගන්වන්නේ නැහැ. මොකද තණ්හාව වර්ධනය තුළින් තමයි සියලුම අපරාධ සිද්ධ වෙන්නේ. සියලුම විනාශය සිද්ධ වෙන්නේ. දැන් බලන්න අපි අද තියෙන ආර්ථික න්‍යායට යන්නේ. තනික්‍රම ආර්ථික න්‍යාය ගැනලා තියෙන්නේ තණ්හා වර්ධනයට. ඒ කියන්නේ සීමිත සම්පත් වලින් අසීමිත අපේක්ෂා සපුරන්නට. ඒතකොට සම්පත් සීමිතව තියෙද්දි අසීමිත අපේක්ෂා සපුරනවා කියන්නේ අසීමිත අපේක්ෂා කියන්නේ මොනවද? ඇහැ පිනවන්න, කන පිනවන්න, දිව, නාසය, ශරීරය පිනවන්න. ඔක්කොම අපේක්ෂා ටික ඇතුල් වෙන්නේ ඔතෙන්ට. ඔක අසීමිත වුණොත් මොකෝ වෙන්නේ? සීමිත සම්පතෙන් සපුරන්න පුළුවන් වෙයිද? ඔය ඒ ආර්ථික විද්‍යාව වුණත් ඒ ආර්ථික විද්‍යාව ඇවිල්ලා තියෙන්නේ ජනතාව හුරා ගන්න. ඔය මේ කියන්නේ අසාර්ථක පාලන ක්‍රම ජනතාව සුරාගේ කාලා පාලන තන්ත්‍රයේ තමන්ගේ බලය රඳවා ගන්න තමයි ඒ ආර්ථික විද්‍යාව. දෙවන්න බුදුරජාණන් වහන්සේගේ දැන් මිත්‍යා සම්මා දෙක එතනක් තියෙනවා. දැන් ඔන්න කාලා ඔය දැන් දහම් පාසලේ තියෙනවා දහම් පාසල් විභාගයේ ධර්මාචාර්ය විභාගයේ තියෙනවා මොකද සූත්‍රය ව්‍යග්ගපජ්ජ සූත්‍රය. ඇයි දන්නේ ව්‍යග්ගපජ්ජ සූත්‍රය කපලා පොතේ. ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ අවශ්‍යම දර්ශනය හරි අයින් කළා නිකන් ওই හැමතැනම තියෙන කොටස් ටික ඒකේ දාලා තියෙනවා. කාටද ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ කොටස් අයින් කළා ඇතුල් කරන්න අයිතිය තියෙන්නේ? දැන් බුදුහාඳුරෝ දේශනා කරන ඔය සීමිත සම්පත් ඇතුව අසීමිත අපේක්ෂා සපුරනවා කියන එකටම විග්‍රහය කියනවා. ඒක කළොත් හරියට උදුම්බරා කෑව වගේ වෙනසෙනවා කියලා. ඊගාවට කියනවා සීමිත ඒ කියන්නේ අවශ්‍ය සම්පත් ඇතුව අපේක්ෂා සපුරන්නේ නැත්නම් අනාථ මරණයෙන් මැරෙනවා කියලා තියෙනවා. මේ දෙපැත්තම තියෙනවා. ඒතර දැන් අපි හිතමු දැන් සම්පත් වර්ධනය කරන්න හැටි. ඒක නිකන් එක වචනයකට එල්ලෙන්න ඕනේ නැහැ. සූත්‍රයේ දිහා බලනකොට හොඳට පැහැදිලිව පේන එකක් තමයි තියෙන සම්පත් වර්ධනයක් පේනවා. උත්ථාන සම්පදා, ආරක්ක සම්පදා, සීල සම්පදා ආදී වශයෙන් මේක ගේනවා. ඒතර දැන් ඒ තියෙන සම්පත් වර්ධනය කරන රාමුව තුළ සීමිත අපේක්ෂා එන්නේ අසීමිත අපේක්ෂා නෙමෙයි අවශ්‍ය අපේක්ෂා. එතකොට එන්නේ අවශ්‍ය අපේක්ෂා සපුරනවා. එතකොට මේ මනුස්සයා සැපසේ ජීවත් වෙන පුද්ගලයෙක් වෙනවා. දැන් එතනත් බලන්න මිනිසාට අවශ්‍ය සම්පූර්ණ දේ එදිනෙදා ජීවිතේ ආර්ථිකයනේ. ආර්ථිකයේ මිත්‍යා පැත්තක් ක්‍රියාත්මකයි. හැබැයි සම්මා පැත්ත තියෙනවා. සම්මා පැත්ත අතහැරලා දාලා. එතකොට අර කාලාම සූත්‍රයේ ඇතුලින් විග්‍රහ කරන්නට යනකොට පෙන්වන්නේ ඔබට රාග, ද්වේෂ, මෝහ මේ අනුසාරයෙන් එන මේවා පාදක කරගත්ත තෘෂ්ණාව මේවා වර්ධනයට හේතු වෙනවා නම් මේක කරන්න එපා. බලමු අපි දැන් ආරෂන්ද මහත්මයා කොහොමද දැන් විශේෂයෙන්ම මනෝවිද්‍යාත්මක පැත්තෙන් මේ මිත්‍යා විශ්වාස පිළිබඳව දකින්නකොට අපිට බොහෝ රසවත් උදාහරණ සහිත ප්‍රශ්න ලැබී තිබෙනවා. ගන්න ඊට පැතම දැන් ගරු සාහනාසේ බුදුදහම අනුසාරයෙන් පැහැදිලි කරපු කාරණා ඔබතුමා කොහොමද මනෝවිද්‍යාත්මක පැත්තෙන් පැහැදිලි කරන්නේ? මිත්‍යා විශ්වාස ගැන සාමාන්‍යයෙන් අප මානසික රෝගීන් සමග කටයුතු කරන විට ඒ මානසික රෝගවල ඒ විදිහේ මිත්‍යා විශ්වාස තිබෙනවා. මේවට ඉංග්‍රීසියෙන් කියන්නේ delusions කියලා. එයට අවාසනාවකට මේ සිංහල භාෂාවෙන් අප කියන්නේ මෝහ කියලා. මේ අර බුදුදහමේ තියෙන මෝහ වලට වඩා වෙනස්. දැන් උදාහරණයක් දැන් විෂාද රෝගියෙක් ඒ කියන්නේ අවපීඩන එහෙම නැත්නම් කනස්සල්ලෙන් පෙළෙන කෙනෙකුගේ සම්පූර්ණ විශ්වාසය ඒ අනුවමයි. තමන්ගේ ළමයින් මිය ගොස්ය, තමන්ගේ වස්තුව නැති වෙලාය, තමන් ඊටාම පෞකාර කෙනෙක්ද අන්න ඒ වගේ අදහස් තියෙන්නේ. දැන් ඒකේ විරුද්ධත්වය තියෙනවා ක්ෂිප්තතාවේ ඊටාම විශාල සතුටකින් පිරීලා තිබෙන්නේ ඒ කියන්නේ අස්වාභාවික සතුටකින්. ඒ විශ්වාස කරන්නේ මේ ලෝකේ හැමදේම වෙන්නේ තමන්ගේ යහපතටයි. ඒ වගේම ඔය පුස්තකාලයක තිබෙන පොත් සියල්ලම ලියලා තියෙන මා තමයි එක ඊටාම දුගී මිනිසෙකු මට කී එකක් මතක් වෙනවා. කොළඹ වරාය තිබෙන ඔක්කොම නැව් ඔහු සතුවේ කියලා. අන්න ඒ වගේ දැන් බින්නෝන්මාද රෝගී කෙනෙකුට හිතෙනවා අනිත් අය තමාගේ පසුපස හඹා එනවා මරන්නට. ඔය රූපවාහිනියේ තිබෙන්නේ Taman
පිළිබඳවයි කතා. අන්න ඒ වගේ නොඑක් තිබෙනවා. දැන් මේවා සාමාන්‍යයෙන් ඔය මෝහ විතරක් ඇතුළත් රෝග තියෙනවා. එකක් තමයි ඔය ජෙලසි අසූයාව කියලා කියන එක මාත්‍චර්ය කියලා මා කියන්නේ. ඒ කියන්නේ තමන් විවාහක පුද්ගලයා අනාචාරය යෙදෙනවා කියලා සම්පූර්ණ සැකයක් ඇති වෙනවා. ඊළඟට grandiose delusion අභිමාන මෝහය කියන්නේ තමා ඊටාම ලොකු කෙනෙක් ඔක්කොම තමන්ට යටත් කියලා හිතන අය ඉන්නවා. ඒ පාර erotic delusion ඒ කියන්නේ ශෘංගාර මෝහය කියලා තියෙනවා. කෙනෙකු තමන් සමග ආදරයෙන් ඉන්නවා කියලා විශ්වාසයක් තියෙනවා. ඊළඟට තියෙනවා නෛතික මෝහ කියලා. හැමතිස්සෙම ඒ අය පෙත්සම් මෙහෙම ලියනවා. නොඑක අයට කියනවා මේ අල්ලපු ගෙදර කැලෑපත්තර ගහන්නේ නිතර ඒ ඔය නිර්නාමික ලියුම් ආදී ලියන්නේ අන්න ඒ වගේ පුද්ගලයන්. අන්න මේ විදිහට නොඑක් මෝහ තිබෙනවා. නමුත් ඒව සාමාන්‍ය මානසික රෝග ඊටත් වඩා වැදගත් අපිට මේ විශේෂයෙන්ම මේ දැන් ඔයගොල්ලෝ ඉන්නවා දේශපාලන ක්ෂේත්‍රේ ගොඩන්නේ. අනිත් එක මේ ආගමික සමහර වෙලාවට සමහර අයගේ විශ්වාස අනිත් අය කෙලින්ම විශ්වාස කරන අවස්ථා තිබෙනවා විමසන්නේ නැතුව. ඒ කියන්නේ මා දන්නා ඔය Taman බුදු වෙලාය කියන අය නිතර එනවා. ඒ අයට මානසික රෝගයක් තියෙන බව ඇත්ත. සමහර වෙලාවට ඒ වැඩි උගත් අයත් නොවේයි. නමුත් දහසක් පමණ අය ඒ විශ්වාස කරනවා. මේ මට නිතර එනවා පැමිණිලි දුරකථනයෙන් බොහෝ අය කියලා තිබෙනවා. මේ මා ඒ දවස්වල සවැත් නුවර පැත්තේ හිටියා නම් බුදුන් වහන්සේත් බුදු වෙලා නැtei කියලා කියාවිය කියලායි. මොකද ඒ අය ඔප්පු කරන්න හදනවා. දැන් මේකට කියන්නේ ෆෝලියා ඩෝ කියලා. ඒ කියන්නේ කෙනෙකුගේ අන්ධ විශ්වාසය තවත් කෙනෙක් ඒ විදිහටම බාර ගන්න එක. විමසන්නේ නැහැ. දැන් බුදුදහමේ නැහැ විමසන්න එපා කියලා. අර කියන්නේ විමසන්න බුදුදහම තවත් බබලෙනවායි නොවිමසන්න තමයි ඒක බබලෙන්නේ නැත්තේ කියලා ඒ බුදුන් වහන්සේ කියලා තියෙන්නේ. තව ඒ විදිහටම ඔය අර මට මතක් වුණේ කුමාරතුංග මුනිදාස ශූරින්ගේ හොඳ කවියක් තිබෙනවා. විමසුවයි යමෙක් යානම් නරකාදී මට සුවයි එහිම යනු වෙනත් එක නෑදී. ඉවසුවයි බොරුව සගයානම් පෑදී සුදුසුවයි රැඳෙනු මෙහි ඔහු එහි ආදී. අන්න ඒ ඊටාම වැදගත්. අපිට හැම එකම විමසලා ඕනේ. දැන් කාලාම සූත්‍රයේ මූලික වශයෙන් තිබෙන්නේ අන්න ඒ විදිහට. මේ මානසික සෞඛ්‍යයට අත්‍යවශ්‍ය දෙයක්. නමුත් අර මානසික රෝග කියලා කියන්නේ කිසිම කෙනෙක් සමහර වෙලාවට කොච්චර තර්කානුකූලව ඉදිරිපත් කළත් එය පිළිගන්නේ නැහැ. ඒ වෙනුවට වෙන නිදහසට කාරණා දෙනවා. මේවා සමාජයේ පැතිරලා තිබෙන මිත්‍යා විශ්වාස නොඑක් දේවල්ට බලපානවා. ඒ වගේමයි ආගමික දර්ශන වලටත් බලපානවා. හැම ආගමේම තියෙන දර්ශනය වෙනත් පැත්තකින් බලනකොට මිත්‍යාවක් කියලා ඒ අයට හිතෙන්න පුළුවන්. ඒවා මේ මෝහ ගණයට, ඩිලියුෂන්ස් ගණයට වැටෙන්නේ නැහැ. හැම ආගමේම නිදහස් තියෙන විශ්වාසයක්. නමුත් සමහර අය දැන් උදාහරණයකට කියනවා අපේ බුදුදහම අදහන අය එය විකෘති කරලා විශ්වාස කරනවා. දැන් මා දන්නා සමහරුන් ඉන්නවා තුන් සරණ නෙවෙයි දෙසරණ. අර මම හිතන්නේ අර බුදුන් වහන්සේ කිව්වේ අර වෙළඳ ද්වේවාචික උපාසක වචන දෙකේ උපාසක කියලා. අන්න එහෙම අයත් ඉන්නවා දැන්. ඒ කියන්නේ ඒ දවස්වල බුද්ධ ධම්ම කියන එක තිබුණා සංඝයා වහන්සේලා නැති කාලේ. දැනුත් ඒ විදිහට පාවිච්චි කරන අය ඉන්නවා. දැන් දන් දීම අනවශ්‍ය දෙයක් කියලා කියනවා. පාරමිතා 10නුයි දසරාජ ධර්ම හැම එකේම මුලටම තියෙන දානය. ඒක අවශ්‍ය නැහැ කියලා කියනවා. මෙන්න මේ වගේ මිත්‍යා විශ්වාස තමයි බුදුදහමට වින කරන මිත්‍යා විශ්වාස. එහෙම නැතිව ඔය සාමාන්‍යයෙන් ඔය සුපර්ස්ටිෂන්ස් ගණයට වැටෙන මිත්‍යා විශ්වාස දැන් සුහුණන්ගේ හැඬීම පිළිබඳව සුහුණකු ඇඟට වැටුනොත් ඔළුවට වැටුනොත් කලහ වලට භාජනය වෙනවා. අන්න ඒවා සාමාන්‍ය ඕනෑම ජාතියක ඕනෑම රටක තිබෙන මිත්‍යා විශ්වාස. ඒවා එපමණ වැදගත්කමක් නැහැ. ඒවා ආදි කාලයේ පැවතෙන සමාජයේ දැන් ඉස්සරහට හම්බ වෙන පෙර නිමිති, සුබ නිමිති සහ අසුබ නිමිති සැලීනි සංදේශ දෙන්නේ නලමුදු සුවඳ වැනි ඒ කවි වලින් තේරෙන්නේ ඒවා. ඒවා එපමණ වැදගත්කමක් ඇති ඒවා නෙවෙයි. නමුත් අර බුදුදහමේ තිබෙන මෝහය ඊට වඩා ගැඹුරු දෙයක්. තමාගේ හැම එකටම බලපාන දේවල්. අන්න ඒව තමයි වැරදි. තවත් එකක් කියන්නට ඕන මා හිතන විදිහට මේ ලිපිවල මොනවද තියෙනවද කියලා මම හරියට දන්නේ නැහැ. නමුත් සමහර මිත්‍යා විශ්වාස විද්‍යාත්මකව නොසිතන නිසායි ඒ ඇතිවන්නේ. එකක් තිබෙනවා ඒකට කියන්නේ ෆයිල් ඇන්ඩ් ඩ්‍රෝයර් සුපර්ස්ටිෂන්. ඒ කියන්නේ ගොනු සහ ලාච්චු
මිත්‍යා විශ්වාසය කියලා කියන්නේ. ඒක බරපතල විදියට අපේ සමාජයේ පැතිරලා තිබෙනවා. යම් පරිේශණයකින් අපි හිතමු පරිේශණ 10ක් කරලා 9කින් එක්තරා දෙයක් වැරදි බව ඔප්පු වෙනවා. එකකින් එය හරි කියලා ඔප්පු වෙනවා. එහෙම වුණාම අර 9ම ගොනු වල දාලා ෆයිල්ස් වල දමලා ලාච්චුවක දාලා වහලා තියෙන කවුරුවත් ඒ ගැන දන්නේ නැහැ. අර හරියන එක පිළිබඳව නොඑක් විදියට පුවත්පත්වල නොඑක් මාධ්‍යමකින් ප්‍රචාරය වෙන නිසා ඒ තර්කානුකූල නොවන විදියට මහජනයාක විශ්වාස කරනවා. මේ සමාජයේ පැතිරලා තිබෙන හුඟක්ම මිත්‍යා විශ්වාසවලට මූලික හේතුව ඔය ගොනු සහ ලාච්චු කියන මිත්‍යා විශ්වාසයයි. ඒ විද්‍යාත්මක සිතන කෙනෙකුට එහෙම පිළිගන්නට බෑ. මේ නිසා නොඑක් දේවල් අද සමාජයේ විශ්වාස වෙනවා. අන්න එයයි විද්‍යාත්මක වශයෙන් අප පිළිගන්නට නරකයි. ඔය කාලාම සූත්‍රයේ මා හිතන විදිහට අද කාලයට ගැලපෙන විදිහට ඒ නියම විදිහට විස්තර කරලා තිබෙනවා. ඒ අනුව අපිට විද්‍යාත්මකව හිතන්නට පුළුවන්. හොඳයි. අපි යමුම නම් ඔබ යොමු කළ ප්‍රශ්න වලට. දැන් මේ ප්‍රශ්නේ ඇත්තටම සැබෑ යොමු කළ පුද්ගලයා කියා තිබෙනවා ඔහුගේ නම සහ ලිපිනේ ප්‍රචාරය කරන්න එපායි කියලා. දැන් මේ වගේ ප්‍රශ්න අපි ඊට පෙරත් සාකච්ඡා කළා තුන කාලයකින් සාකච්ඡා කරපු නිසා අපිට හිතුණා ඇත්තටම අද පොඩ්ඩක් කතා කළොත් හොඳයි කියලා. මේ ඔහුට ලැබුණු ලිපියක් මම ඉතා කෙටියෙන් ඉක්මනින් කියවන්නම්. සියලුම බෞද්ධයන්ගේ දැන ගැනීම පිණිසයි අනුරාධපුර නාග විහාරයේ ගල්ලිනක් තුළ විශාල නාගරාජයෙකු හමු විය. එම ස්ථානයේ භාවනා වේදේ සිට ස්වාමීන් වහන්සේ නමකට මෙසේ කියා මම මේ කියන දේ හොඳින් අහන්න. මං මුචලින්ද නාගරාජයාගේ පුත්‍රරත්නයයි. මම මේ ලෝකේ කල්ප විනාශය හොඳින් දැනගෙන ගල්ලින තුළ සිටියෙමි. මේ වගේ දීර්ඝ ලිපියක්. එහි මැද කාර්යය තිබෙනවා. මේ මුද්‍රණය කිරීමට සැලසෙන විට විහිළු කළ අයෙකු අතුරුදහන් විය. එල්ලෙන් පොඩි අප්පුහාමි වශයෙන් නම දක්වා තිබෙනවා. එල්ලෙන් පොඩි අප්පුහාමි විසින් මේ පත්‍රිකාව මුද්‍රණය කොට ප්‍රචාරය කිරීමෙන් ඔහුට වටිනා ත්‍යාගයක් හිමි විය. ඔබට මේ ලද වහාම 20 දිනකට යවන්න. දින 10ක් ඇතුළත ප්‍රතිඵල නියතයි. සර්ව බලධාරී බුදුරජාණන් වහන්සේගෙත් නාගරාජයාගෙත් දෙවියන්ගේත් පිහිට ඔබට ලැබේ. තමයි ඒ වගේම තියෙනවා ලෝකයේ සියලු මනුෂ්‍යයන් කෙරෙහි මේ ඉවහල් වෙනවා. ඒ වගේම මෙම ලිපිය ලද වහාම කොළඹ තායි ජාතකයකට ලක්ෂයක් වටිනා මැණිකක් හමු විය. එහෙත් ඔහු එම ලිපිය ප්‍රචාරය නොකළ නිසා මරණයටපත් විය. කොළඹ ඩී.එම්. සේනාධිර මහතාට මේ ලිපිය ලැබී ප්‍රචාරය කළ නිසා දින 10ක් ඇතුළත ලොතරැයක් ඇදී ලක්ෂපතියෙකු විය. ඒ වගේම ගාල්ලේ බිගුණතිලක මෙනවිය මේ දින 10ක් ඇතුළත ප්‍රචාරය නොකළ නිසා මුළු පවුලම පිස්සන් බවට පත් විය. මේ එක ලිපියක්. මේ ලිපිය සාමාන්‍යයෙන් සාම්ප්‍රදායිකව ලැබෙන ලිපියක්. නමුත් සාමාන්‍ය සාම්ප්‍රදායිකව ලැබෙන්නේ නැති නමුත් ඒ ගණීම ඌ තවත් ලිපියක් අපිට ලැබී තිබෙනවා. ශ්‍රී සායි බාබා ශ්‍රී සායි බාබා ශ්‍රී සායි බාබා. මේ ලිපිය දින 10ක් ඇතුළත 20 දිනකට යවිය යුතුය. දින 10කට පසු සුබඵල ගෙන දෙනවා. මේ මාගේ ස්වභාවයයි. මිනිසාගේ යහපත සඳහා සර්ව බලධාරී දෙවියෙක් ඔබට ඇත. මේ වන්නේ ශිව දෙවියන්ගෙනි. මේ විහිළුවක් යයි නොසිතන්න. මෙය පිළිවෙලකට මුද්‍රණය කර 20 දිනකට යවිය යුතුය. මේ ලිපිය ලැබුණු දෙහිවල සුමතිපාල මහතාට ලක්ෂ 3ක් ලැබුණ නමුත් 20කට ප්‍රචාරය නොකළ නිසා පවුලේ අය සමග කතරගම වන්දනාවේ ගොස් එන විට භයානක අනතුරකට ලක් වී ඔහු මිය ගියේය. පවුලේ අය අබ්බගාත වූහ. බද්දේගම සිරියාරන්ද වත්තේ අප්පුහාමි මහතා 20 දිනකට මුද්‍රණය කර ප්‍රචාරය කළ නිසා ලක්ෂ 60ක මුදලක් ලැබුණි. ලුණුගම්බෙහෙර ගෝලවල NPC සමදරා යන අය මේ ලැබි 20 දිනකට ප්‍රචාරය නොකළ නිසා ගෝලවලදී වෙඩි තියාගෙන මිය ගියාය. මේ නිසා මේ විහිළුවකටයි නොසිතන්න. එසේ සිත අපහාසයට ලක් කළ මාතලේ මහවීදියේ දෙපළක් දැවි පිලිසිය ගියාය. මේ ප්‍රචාරය කළොත් ඔබට වාසනාව උදා වෙනවා නියතයි. ඔබට වාසනාව උදා වේවා. ශිව දෙවියන්ගේ පිහිට. මේ ලිපි දෙක එක ලියුමක් සාම්ප්‍රදායික ලියුමක්. මේ අපි අලුතෙන් මේ අනුසාරයෙන් ඕ ලිපියක් දැක්කමයි මම ලිපි දෙකම වහන්සේට දෙනවා මේ පිළිබඳව වහන්සේගේ මොකක්ද අර්ථකථනය කියලා කියන්නේ. මේ දෙකේම හොඳ පැත්තක් තියෙනවා නරක පැත්තක් තියෙනවා. ඒ කියන්නේ දෙකේම තියෙන්නේ එකක් බෞද්ධයි අනිත් එක සායිවාදී. එතකොට දැන් මේ දෙකේම කියනවා 20 යවුවොත් ඔක්කොම සාර්ථකයි. නැත්නම් මරණය තමයි අයිති වෙන්නේ කියලා. යම් කිසි අපිට බෞද්ධයෙක් ගම ඉස්සලා බුදුහාමුදුරු තමයි මුල් වෙලා තියෙන්නේ. දැන් බුදුහාමුදුරු මුල් වෙලා
මේක කලේ නෑ කියලා බුදුහාඳුර මුල් කළා තියෙන්නේ. බෞද්ධයෙකුටනේ. එතකොට මේක කලේ නෑයි කියලා පුද්ගලය විනාශයටපත් වෙනවා නම් එතකොට බුදුහාමුදුරන්ට මේකෙන් නින්දාවක් කරනවා නෙමෙයිද? ඒ කියන්නේ බුදුහාමුදුරන්ගේ දේ කරේ නෑ කියලා මිනිස්සු විනාශ වෙලා යනවා. බුදුහාමුදුර එහෙම දේශනාවක් කළා නෑ කොහොක්වත්. බුදුහාමුදුරගේ දහමට එහෙම එකක් අයිතිත් නෑ. මොකද බුදුදහමේ Tamanට විමසලා පිළිගැනීමේ අයිතිය තියෙනවා. ඒතර පිළිගන්නවද නැද්ද කියන එක තම තමන්ගේ කාර්යයක්. දැන් අපිටම දැන් සායි බාබා වෙනුවෙන් දීලා තියෙන එක උනත් ඒකෙත් කියලා තියෙන්නේ ඒකමයි. දැන් සායි බාබා නාමයෙන් මේක ඔබ මේවා කලින් තිබුණා. ඇත්තටම සමහර ඇත්තෝ මේකෙන් පිස්සු වැටලා හිටියා. දැන් සමහර ළමයි හිටියා පාසල් ශිෂ්‍යෝ ශිෂ්‍යාවෝ ඉස්කෝලේට මේක ඇවිල්ලා මේ බෙදලා දුන්නේ නැහැ කියලා ඒ ළමයි මේක කියන්නේ සමහර දුප්පත් ළමයි මේක තැපෑල යවන්න කියලා තවත් ගන්නකට. ඒ ළමයිට මුද්දර ගන්න සල්ලි නැතුව ඒ ළමයා මානසික රෝගියෙක් බවට පත් වුණා. එතකොට දැන් ඒ ළමයට කලේ මොනතරම් සායි බාබාගේ නාමයෙන් මේක කරා නම් දැන් හැබැයි මේක දැන් සායි බාබාටත් නෙමෙයි මේක දාලා තින්නේ ශිව දෙයියන්ට නේද? සායි බාබාගේ නාමය දැන් කොහෙ ගියත් හරි ශිව දෙයියන්ට දාලා තියෙනවා. දැන් ශිව තමයි මේ විනාශය සිද්ධ කරන්නේ. එතකොට දැන් හැබැයි අහිංසක මිනිස්සු දැන් මේක පිළිගත්තේ නැත්නම් මේ මිනිස්සු විනාශ වෙලා යනවා. මම දැන් මේක ඔප්පු කරන්න වැඩක් නෑ. මේ විනාශය එහෙම වෙනවා නම් අපි කාටත් එක විදිහට බලපාන්න ඕනේ. හොඳයි. ඔබතුමා මොකද කියන්නේ? මේ මටත් ඇවිල්ලා තිබෙනවා. මම නම් ඒ වෙලාවෙම හිටලා දාලා කුණු කුරේ දාලා තියෙනවා. නමුත් මම දැකලා තිබෙනවා අඩු ගානේ දෙන්නෙක් තුන් දෙනෙක්වත් මේ නිසා මානසික අසහනයෙන් පෙළුණු අය. ඒ මොකද ව්‍යංගය ඒ කියන්නේ කෙනෙක් යමක් කීවහම ඒක පිළිගැනීමේ ඒ පිළිගැනීමේ අවස්ථාවක් තිබෙනවා. ව්‍යංගය අධික අය එක්වරම මේ නිසා අසහනයටපත් වෙනවා. ඒ නිසා ඒ විධානය පිළිපදිනවා. දැන් මේ ලිපි එවීම ඇත්ත වශයෙන්ම යම්කිසි මානසික අසහනයකින් පෙළෙන මේවා ගැන වැරදි විශ්වාස තිබෙන අයගේ සිරිතක්. මේ මා හිතන්නේ නෑ විනෝදයට කරනවා කියලා කෙනෙක්. නමුත් බයට කරන්නේ වන්නේ යම්කිසි විපතක් කාට හරි. මෙහි මූලික වශයෙන් තිබෙන්නේ අර ලතින් භාෂාවෙන් post hoc propter hoc කියලා එක්තරා විදියක ඒ මිත්‍යා විශ්වාස වලට කාරණයක් තිබෙනවා. post hoc කියන්නේ මින් පසු. propter hoc කියන්නේ මේ නිසා. දැන් ඔය මින් පසු කියන එක මේ නිසා කියලා යමක් එක්තරා සිද්ධියක් වුණයින් පස්සේ වෙනත් සිද්ධියක් වුණොත් මේ සිද්ධිය උනේ අර මුල් සිද්ධිය නිසාය කියන මිත්‍යා විශ්වාස ගණයටයි මේ වැටෙන්නේ. දැන් ඔය කියන ඔය ගාල්ලේ පවුලක මුළු පවුලම මානසික රෝගීන් වුණු අවස්ථාවක් අප නම් දන්නේ නැහැ. නමුත් උනා කියලා කියමු. දැන් ඒ ලියුමක් නොයවූ විට යමක් සිද්ධ වුණා නම් ඒ ලියුම නොයවූ නිසා නෙවෙයි ඔය සිද්ධ වුනේ. කවුරු හරි ලක්ෂපතියෙකු වුණා නම් ලොතරැයි දිනුමක් ඇදිලා මේ ලියුම ලියු නිසා නොවන්නට පුළුවන්. ලියු නිසා එහෙම එකක් වෙන්නේ නැහැ. නමුත් අර ඒ නමැති සිද්ධියෙන් පසුව බී නමැති සිද්ධිය ඇති වුනහම බොහෝ අය මේ දෙක සම්බන්ධ කරගෙන මේකට හේතුවක් වශයෙන් කියනවා. දැන් කියන්නේ මා ගෙදර ඉඳලා පිටත් වෙන විට අපි හිතමු හිස් කලයක් හමු වුණා නම් අප හිතන්නේ ඊළඟට විභාගයේ අසමත් වුණා නම් අර හිස් කලය මුණ ගැහුණු නිසාය කියලා හිතන්නේ. ඒක කිසිම සම්බන්ධයක් නැහැ. ඒ නිසා විශේෂයෙන්ම බුද්ධිමත් අය කල්පනා කරන්නට ඕන මේවා තර්කානුකූල දේවල් නෙවෙයි. දැන් ගරු ස්වාමීන් වහන්සේ මේක විනාශ කළා. දැන් යම් කිසි විදියකින් ඔය මහරගම පළාතට යනකොට ටයර් එක හුලංවත් ගියොත් එහෙම හුලං යන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. එවිට එක පාට මේ දෙක අතර සම්බන්ධයක් ඇති වෙනවා නම් අන්න ඒක මිත්‍යා විශ්වාසය. මේවට හොඳම පිළිතුර නම් මේ වගේ දේවල් ඒ වෙලාවෙම ඉරලා වීසි කරන්න. ඉතින් අනිත් එක මේ බුදුදහම අනුව ඔය මේ අෂ්ටලෝක ධර්මය නිසා වෙන දේ ඔය මේ ලාභෝ අලාභෝ එවැනි දේවල් සියල්ලම අපේ ජීවිතේ සිද්ධ වෙනවා. මේ ලියුමක් ලිව්වත් නැතත් එහෙමයි. අනිත් එක මරණය ගැන හිතනවා නම් මේක මහා විනාශයක් කියලා මේ පුද්ගලයා හිතනවා නම් කෙනෙකු මැරෙන එක බුදුදහම අනුව මැරෙන එකත් අර ඉපදීම මරණය කින් එකක් පසුපස අනිත්‍ය වෙන ඒවා. ඒකත් ලොකු විනාශයක් කියලා කියන්නට බෑ. ඒ නිසා මේන් තේරෙන්නේ ඔය බුදුදහම දන්නේ
දන්නෙත් නෑ ලියන එක්කෙනා සායි බබාගේ දර්ශනය දන්නෙත් නෑ. ඒක කියන්නේ මානම් සායි බබාගේ දර්ශනය කිසිම විදිහකින් විශ්වාස කරන්නේ නෑ සර්ව බලධාරී දෙවි කෙනෙකු නිසා. නමුත් මේ විශ්වාස කරන අය පවා දන්නවා ඇති සායි බබා ඒ නමත්තාට මෙම ලිපි කිසිම විදිහේ සම්බන්ධයක් නෑ. ශිව දෙවියන් මා දන්නේ නැහැ සිංහල දන්නවද කියලා ලියුවහම නමුත් ශිව දෙවියන් සිටිනවා නම් ශිව දෙවියන් මෙහෙම කිසිම වැඩක් නැතුව අහිංසක කෙනෙකුට දඬුවම් කරනවා නම් එහෙනම් ඉතින් සත්‍යම් ශිවම් සුන්දරම් කියලා කියන්නට බෑ අපිට. හොඳයි. තවත් ලිපියක් කියලා තිබුණා රංගන තමයි මේ ලිපිය වා තිබෙන්නේ. මා සේවය කරන්නේ මොරටුව ආධුනිකත්ව මණ්ඩලය ලංකාවේ ප්‍රසිද්ධ ගමක ඉතා ප්‍රසිද්ධ මාවතක දේවාලයක් ඇත. තරුණියක් සතියකට දින 3ක් ශාස්ත්‍ර කියනු ලැබේ. දිනකට 40ක් වන ශාස්ත්‍ර රැසීමට පැමිණෙන බව මිත්‍රයෙකු සමග එහි ගිය මම දුටුවෙමි. තම වාරය ලබා ගැනීමට අලුයම ගොස් නම්බරයක් ලබා ගත යුතුයි. ශාස්ත්‍ර කියනු ලබන්නේ ඇය විසින් යාතිකා කර මියගිය තම පියාව මල් යහනාවට ගෙන්වාගෙනය. ඇය යාතිකා කරන විට ඒ බව හොඳින් ඇසේ. දේවාලය තුළ සියලු දේව රූප මැද බුදු පිළිමයකි. ඔබ වහන්සේගෙන් ප්‍රශ්නය අහලා තිබෙන්නේ මියගිය අයෙක් එසේ ගෙන්වාගත හැකිද? එසේ නම් මියගිය අයගේ ආත්මය කෙසේද? බුදුදහමට අනුව මේ පිළිබඳව පැහැදිලි කිරීමක් කරන්නට. සාමාන්‍යයෙන් ඔක අපි දොස්තර මහත්තයාට දැම්මොත් එහෙම දොස්තර මහත්තයා මනෝවිද්‍යාත්මක අංශයෙන් පිළිතුරක් දෙවියක මානසික ප්‍රශ්නයක් කියලා නේද? අනිවාර්යයෙන්ම. ඒ වුණාට දැන් සාමාන්‍යයෙන් අපි බුදුදහමට අනුව බැලුවොත් බෞද්ධ පසුබිමේදී ඔය අමනුෂ්‍යයන්ගේ ග්‍රහණය කිරීම බුද්ධාම හොඳට පැහැදිලිව තියෙනවා. අපි හිතමු ආටානාටි සූත්‍රයට ගත්තොත් ආටානාටි සූත්‍රයේ තියෙනවා ඉත්ති වාහනං කତ୍වා අනුයන්ති දිසෝ දිසං පුරුෂ වාහනං කତ୍වා අනුයන්ති දිසෝ දිසං කුමාර වාහනං කତ୍වා අනුයන්ති දිසෝ දිසං කුමාරි වාහනං කତ୍වා අනුයන්ති දිසෝ දිසං ආදී වශයෙන් පෙන්වනවා මේ අමනුෂ්‍යෝ ස්ත්‍රියක් ගාවින් ඒක කුරං කତ୍වා අනුයන්ති දිසෝ දිසං වගේ තියෙනවා. නේද? ඒ දැන් සමහර ස්ත්‍රියක්ව වාහනය කරගෙන යනවා. එයාගේ වාහනය කරගන්නවා ස්ත්‍රියක්ව, පුරුෂයෙක්ව, දරුවෙක්ව, දැරියක්ව, ගවයෙක්ව. ඒ වගේ මේ වාහන වශයෙන් පවත්වනවා. කෙනෙක් ඒගොල්ලන්ගේ මාධ්‍ය වශයෙන්. මේ වගේ අමනුෂ්‍යයන්ට පුළුවන් ජීවත් වෙන්න මිනිස්සෙක්ව තමන්ගේ මාධ්‍ය බවට පත් කරන්න පුළුවන්. ඒ කියන්නේ අමනුෂ්‍ය කියන ඇත්තන්ට මිනිස්යන්ගේ වගේ රූප නෙමෙයි තියෙන්නේ. ඊටාම සියුම් රූප. දැන් සාමාන්‍යයෙන් අපි බැලුවොත් මේ පසුබිමේ පඨවි ආපෝ තේජෝ වායෝ ඕනතරම් තියෙනවා. අතුරු සිදුරු නැතුව තියෙනවා. මේ පසුබිමේම එවන් රූප වලින් ඇතිවෙච්ච සත්වයෝ ඉන්න පුළුවන්. හැබැයි අපේ මේ ඇහැට පේන්නේ නැහැ. ඒතර සමහරක් අවස්ථාවල තියෙන දැන් බණ පොතේ තියෙනවා එක අවස්ථාවක එක හාමුදුරු කෙනෙකුට අමනුෂ්‍ය ආවේශයක් එනවා. ඒ ආවේශය ආපම ඒ හාමුදුරු ගිහිල්ලා ඌරු මරණ තැනකට ගිහිල්ලා ඌරු මස් කාලා ලේ බීලා එනවා. ඉතින් අමු මස් කාලා අමු ලේ බීලා එනවා. ඉතින් ඔක බුදුහාඳුර ගාවට ගියාම බුදුහාඳුර කිව්වා ඒක යාට අමනුෂ්‍ය බලපෑමක් තියෙන්නේ. එහෙම නිසා ඇවතක් නෑ එයාගේ අතින් වැරද්දක් වෙනවා කියන්න බෑ මොකද එයා කරන දෙයක් නෙමෙයි ඒක. කින්ද ඒක අවතක් නෙමෙයි එයාට කියලා. ඉතින් පේනවා හොඳටම ඒ නිසා මේ අමනුෂ්‍යයන්ගේ බලපෑම තුලින් අර වගේ දේවල් සිද්ධ වෙන්නට පුළුවන් කියන කාරණය. ඒ වගේම දැන් මුගලන් හාමුදුරන්ගේ අසනීපයකට අර ගෙදර හිටපු කෙනෙකුට බුමාට දෙවියෙක් ආවේශ වෙලා කියනවා මුගලන් හාමුදුර පිණ්ඩපාත එනවා. පිණ්ඩපාතෙන්ට ඒකට මුං කිරිබතක් අවශ්‍යයි. ඒ කිරිබත පූජා කරන්න කියලා මුගලන් හාමුදුර අසනීප නෙමෙයි සරියුත් හාමුදුරන්ගේ අසනීපෙට මුගලන් හාමුදුර ලව්වේ කිරිබත පූජා කරනවා. ඒ ආවේශයකින් කරනවා. ඒ වගේ අමනුෂ්‍යයන්ට මිනිසුන් කෙරෙහි යම් යම් බලපෑම් ඇති කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒක හැම කෙනාටම කියන්නේත් නෑ හැම අවස්ථාවෙදිම කියන්නේ නෑ. සමහර දෙනාට ඒ වගේ දේවල් සිද්ධ වෙන්නට පුළුවන්. ඒ වගේම දැන් කෙනෙක් මිය ගියාම දෙමව්පියන්ගේ සමහර කරට ඥාතීන්ගේ ඒ වගේ බලපෑම් ඇති වෙන්න පුළුවන්. හැමතිස්සෙම මේ දේ සිද්ධ වෙන්නේ දුර්වල මානසිකත්වයක් ඇති කෙනෙකුට. අන්න ඒ පැත්තෙන් කෙලින්ම දුර්වල ඒ මනෝමය පැත්තට වැටෙනවා. මේ හැම දිලාම බැලුවොත් මේක තියෙන්නේ දුර්වල මනසක් ඇති කෙනෙකුට. අර අමනුෂ්‍යයට පුළුවන් වෙන්නේ පාලනය කරගන්න හැමතිස්සෙම දුර්වල මනසක් තියෙන පුද්ගලයෙක්. ඒ පුද්ගලයා තුළින් එයාට අවශ්‍ය කටයුත්ත කරගන්නවා. දැන් අපිට මෙහෙම දැන් සාත්‍තර අහන්න යනවා.
එයාගේ පසුබිමේ ඉන්නවා අමනුෂ්‍යෝ. ඉන්නකොට දැන් මේ අමනුෂ්‍යෝ මිත්‍යා දෘෂ්ටික බලපෑම් ඇති අය වෙන්නට පුළුවන්. දැන් ওই කාරණේ හින්දා තමයි සමහරකට කියන්නේ gedara පින් අනුමෝදන් කරන්න එපා කියලා මේ ඥාතීන්ට. මොකද ඒ එක කරදර ඇති වෙනවා කියන එකයි කියනවා. ඒකේ සත්‍යයක් තියෙනවා සනස. ඒකේ සත්‍යයක් තියෙනවා මෙන්න මේ විදිහටයි සත්‍ය එන්නේ. දැන් පිනක් දහමක් නොකරන මිත්‍යා දෘෂ්ටික පසුබිමේ ඉන්න ওই කකා බිබී ඉන්න මිනිසුන්ගේ ගෙවල් වල පරිසරයේ අර ඉන්න අමනුෂ්‍ය බලපෑම් හොඳ ඒවා නෙමෙයි. ඒගොල්ලෝ දුෂ්ට බලපෑම් තියෙන්නේ. ඒතර ඒ දුෂ්ට බලපෑම් යම් විදියකින් කවුරු කාගේ හරි අවවාදයක් ලැබලා ඒ gedara ඇත්ත කුසල් දහම් කරන්න පටන් ගත්තොත් පින් දෙන්න පටන් ගත්තොත් ඒ කුසලයේ ඒ ශක්තිය අනුමෝදන් එන්නේ අර වගේ ඇත්ත නෙමෙයි බලවත් අය එනවා. දැන් අපිට දෙවියෝ එනවා පින් අනුමෝදන් වෙන්නට. දැන් කියනවානේ සතර පොයට සතරවරම් දෙවියන්ගේ අමාත්‍ය දේවතාවෝ පුත්‍ර දේවතාවෝ ලෝකේ සිසාරා යනවා අය මේ පන්සිල් රකින්න නැත්තන්ගේ දාන ආදී පින්කම් කරන නැත්තන්ගේ පින් අනුමෝදන් වෙන්නට. ඒකට අනිවාර්යයෙන්ම මේ වගේ සිල්වත් දාන ආදී පින්කම් කරන කෙනෙක් ඉන්නවා නම් එයාගේ පින් අනුමෝදන්ට අර දේවතාවන්ගේ පැමිණීම සිද්ධ වෙනවා. ඒගොල්ලන්ගේ පැමිණීම සිද්ධ වෙනකොට මේ දුෂ්ට අමනුෂ්‍ය බලවේග වලට මේකෙන් අයින් වෙන්නට සිද්ධ වෙනවා. ඒ අයින් වෙන්න ඒගොල්ලෝ කැමති නෑ. ඒකින්ද මොනවා හරි බාධක කරලා මේගොල්ලෝ කරන මේ යහපත් ප්‍රතිපදාව මේගොල්ලන් මේ යහපත් ප්‍රතිපදාවෙන් මේගොල්ලන්ව අයින් කරන්න උත්සාහ ගන්නවා. ඉතින් එතකොට යම් යම් කරදර කරනවා මේ පහන මේවා කරන්න පටන් ගත්තට පස්සේ තමයි දැන් අපිට මේවා ඔක්කොම උනේ කියලා අරක නවත්තනවා. එතකොට මෙයා පරාදයි අර දුෂ්ට අමනුෂ්‍ය දින්න. එතකොට හැබැයි දිගටම තමන් කරගෙන ගියෝ ක්‍රමක්‍රමෙන් අර අසුබ බලපෑම අයින් වෙලා යනවා. තමන් ඒකට යට වෙන්න හොඳ නැහැ. මොකද අර මිත්‍යා විශ්වාසය මෙතනින් බලපාන්නේ. දැන් අපිටම තමන් කරන හොඳ දේ තමන්ට ඒක හොඳ දේ කියලා තීරණය කරගන්න බැරි වෙනවා. අනේ මේක හින්දානේ දැන් මේක උනේ. ඒක දැන් අපි හොඳ වැඩ කරන්න ගත්තට පස්සේ අපිට දැන් නරක වුණා කියලා. නරක නෙමෙයි සිද්ධ වෙන්නේ. දැන් මේ නරක අයින් වෙන්න යන්නේ හොඳ සිද්ධ වෙන්න. හැබැයි අයින් වෙන එක නවත්ත ගන්නවා. එයා විහිින්ම අර මිත්‍යා දෘෂ්ටියට යට වෙලා. ඉතින් ඒ වගේ දැන් සමහරක් අවස්ථාවලදී ඔහොම බලපෑම් ඇති කළා ඔය කේන්දර බල සාත්‍ර කියන ඒවා කියන්න පුළුවන්. මේකේ භයානකත්වය තියෙන්නේ දැන් අර තමන් ඉන්න පරිසරයේ කෙනා දැන් අපි තුමු ගෙදරක කියන මං අහවල් තැනට සාත්‍ර අහන්න යනවා කියලා. ඉතින් ඒ යනකොට අර ගෙදර ඉන්න අනිෂ්ට අමනුෂ්‍යෝ දන්නවා මෙන්න මෙයා එනවා කියලා. ඒතර ඒ අමනුෂ්‍යයන්ට පුළුවන් අපි යන්නේ ඉස්සෙල්ලා අර සාත්‍ර කියන තැනට යන්න. ගියාම ඒ ඇත්ත කරන්නේ දැන් බලන්න හරියට නිමිති වශයෙන් කියනවා ගෙදර කාමර මෙච්චර තියෙනවා. ඒ වගේම අහවල් තැන බුදුන් වඳින තැන තියෙනවා. ගෙදර ඉස්සරහා මෙහෙම කිරි ගහක් තියෙනවා. ඔබ එනකොට මෙන්න මෙයාව ඉස්සරහට හම්බ වුණා. මේවා කියනවා. මේවා කියපු ගමන් සාත්‍රකාරයා මෙයා හිතනවා පුදුම සාත්‍රය තමයි කියලා. කිසිම පුදුමයක් නෙමෙයි මේ කියන්නේ කවුද? අර ගෙදර ඉඳන් එතෙන්ට ගිය අමනුෂ්‍යයා ඔක්කොම විස්තර දන්නවා. දැනගෙන ඊට පස්සේ ඒ සාත්‍රයේ මුවාවෙම එයාට එතන තහවුරු වෙන්න පුළුවන් ක්‍රම කියනවා මෙන්න මෙහෙම බිල්ලක් දෙන්න. එතකොට ඒ බිල්ල දීපුවම මම මේ අපල උපද්‍රව දුරු වෙනවා කියලා. ඒතර ඒ බිල්ල දීපුවාම ඒ බිල්ලේ ප්‍රතිඵල ලබන්නේ කවුද? අර අතන ඉන්න අමනුෂ්‍යයා. ඉතින් සමහරක් වෙලාවට සමහරක් අයගේ කියන දන් දෙන්න ඒ වගේ දේවලුත් කියනවා මට සංඝික දානයක් දීලා පින් අනුමෝදන් කරන්න කියලා. ඔය වගේ දේවලුත් කියනවා. දැන් මම අපි දන්න එක සිද්ධියක් තියෙනවා. ඔය මේ පිළියන්දල පැත්තේ බොහොම ඉහත සිද්ධ වෙච්ච එකක්. ඒ වෙලාවේදී අපේ ඒ ගෙදර කාන්තාව ඒ ගෙදර වැඩ කරන ගෑනු කෙනාට ආවේශයක් ලැබෙනවා. ආවේශයක් ලැබිච්චාම වැඩ කරන ගෑනු කෙනා ගෙදර පුංචි ළමයි දෙන්නට කතා කරනවා එයාගේ දරුවෝ හැටියට. හොඳ. ඒ දරුවෝ දෙනගේ තාත්තට කතා කරන්නේ මේ වැඩකාර ගෑනු කෙනා මහත්තයා හැටියට. ගෙදර වැඩ කරන කෙනා ළමයි දෙනගේ තාත්තට මහත්තයා හැටියට කතා කරනවා. ළමයි දෙනට තමන්ගේ දරුවෝ හැටියට කතා කරනවා. පස්සේ මේක එක දවසක් මේක ආවම මේ මොකද්ද මේ කරදරේ කියලා ඇහුවා. එතකොට කවුද මේ කියලා. තාපම කියලා තමයි මම අහවලා කියලා. අහවලා කවුද? එයාගේ නෝනා. ඉතින් අහතර මොකද වෙලා තියෙන්නේ කියලා. එතකොට එයා කියනවා මට පින් අවශ්‍යයි කියලා. ඒක කියනවා ඇයි අපි මෙච්චර දන් දීලා පින් සිද්ධ කරේ පින් දුන්නේ ඒව අනුමෝදන් වුනේ නැද්ද කියලා. එතකොට කියනවා පින් ගන්න ඉතින් පින් ගන්න පින් ලැබෙන විදිහට කරන්න එපාද කියලා.
ඉතින් එහෙවල ඇයි අපි සංඝික දාන දුන්නා ඒ වගේ ප්‍රතිපත්ති කියලා තියෙනවා. මේවා කළා කියලා. නමුත් කියතන එහෙම කළා හරියන්නේ නැහැ. මට මෙහෙම කරන්න කියලා එක්තරා ස්ථානයක් කියලා ඒ ස්ථානයේ ඒ හාමුදුරන්ගේ නම කියලා ඒ හාමුදුරු ගෙනලා බණක් කියලා දානයක් දෙන්න. එතකොට මම පින් අනුමෝදන් වෙලා යන්නම් කියලා. තේතෙන්දී ඒ ගෙදර හේතු අහලා දෙනවා කොහෙද ඉන්නේ කියලා දැන්. ඒක කියතන මං ඉන්නේ ඉස්සරහ කොස් ගහයි ගාව කියලා. එතකොට කියලා දෙනවා ඇයි එහෙම දැන් කවුද කියලා ඇහුවලු. එතකොට මං එතන ප්‍රේතියක් කියලා. අහලා තිනවා ඇයි ඔය එහෙම ප්‍රේතියක් උනේ අපි පින් කරන්නේ ගොඩක් කියලා. ඉතින් නෝනායි මහත්තයා පින් කළා තියෙනවා. අපි පින් කරන්නේ කියලා. නෑ ඒ වුණාට මට අන්තිම වෙලාවේ හිත හදාගන්න බැරි වුණා කිව්වලු. ඒත් ඇහුවලු ඇයි හිත හදාගන්න බැරි වෙන්නේ අපි මෙච්චර පින් කරපු ඇත්තෝ කියලා. නෑ මට හිත හදාගන්න ඔයා ඉඩ දුන්නේ නෑ කිව්වලු. එහෙනම් මොකද ඇයි එහෙම කියන්නේ කියලා. නෑ ඔයාට මතක නැද්ද? ඔයාට මතක නැද්ද මං මැරෙන වෙලාවේදී ඔයා මාව ඉම්බා. ඒ වෙලාවේදී මට හිත හදාගන්න බැරි වුණා කියලා. ඒ නිසායි මට මෙතෙන්ට එන්න උනේ කියලා. දැන් ඇත්තටම ඒ සිද්ධිය වෙලා තියෙනවා. ඒ දැන් ඒ වැඩකාර කෙනා කියන්නේ එයා දන්නේ නැහැ මේක. ගෙදර වැඩ කරන ගෑනු කෙනා. නමුත් ඉස්පිරිතාලේ සිද්ධ වෙච්ච සිද්ධිය ඒ ගෙදර වැඩකාර ගෑනු කෙනා කියනවා ඔයා මාව ඒ වෙලාවේ ඉම්බා ඒක නිසායි මට මෙහෙම උනේ කියලා. ඉතින් ඊට පස්සේ කියනවා අපි එහෙනම් මෙහෙම දානෙ දෙන්නම්. එතකොට අපිට සංඥාවක් දෙන්න කියලා. ඊපස්සේ අර කියපු විදිහට වැඩේ කරලා තියෙනවා. මොකද මම මේ දන්නම හාමුදුරු කෙනෙක් මේකට සම්බන්ධ. ඉතින් ගිහලා දානෙ දීපුවාම ඒ දානෙ දීලා ඉවර වෙච්චාම පින් අනුමෝදන් කළා කිව්වලු දැන් ඉතින් යනවාද කියලා. මට මගේ දරුවෝ දෙන්න දැක්කන්න දරුවෝ දෙන්න එනකල් ඉන්නද කියලා කිව්වා. දරුවෝ දෙන්න එදා ඉස්කෝලේ ගිහිල්ලා. දානෙ දුන්නට ළමයි ඉස්කෝලේ ගිහිල්ලා. දැන් පස්සේ දරුවෝ දෙන්න ආපුවාම බදාගෙන අඬලා තියෙනවා. කවුද මේ බදාගන්නේ? වැඩකාර ගෑනු කෙනා. බදාගෙන අඬලා තියෙනවා. අඬලා කිව්වලු මගේ දරුවෝ දෙන්න හදන්න කොහොම හරි ගහලා හරි කමක් නැහැ මගේ දරුවෝ දෙන්න හදාගන්න කියලා මහත්තයට අවවාද කළා. එයා එතනින් ඊට පස්සේ කරදරේ ආවේ නැහැලු. එතනින් පස්සේ. ඉතින් ඔන්න ඔය වගේ සිදුවීම් තියෙනවා. ඉතින් එක එල්ලේම මේවා ප්‍රතික්ෂේප කරන්න පුළුවන් කමක් නැහැ. මොකද මෙහෙම දේවල් තියෙනවා. ඉතින් බුදුදහමට අනුව එහෙම අමනුෂ්‍යයන්ගේ බලපෑම් නැහැ කියලා කියන්න පුළුවන් කමක් නෑ. ඕනතරම් බෞද්ධ පසුබිමේ අමනුෂ්‍ය බලපෑම් ඇති අවස්ථා තියෙනවා. දැන් කොහමද ඔබතුමාටත් එක පැත්තකින් උදාහරණ සහිත අත්දැකීම් තියෙන්නත් පුළුවන් මේ වගේ සායන තුලනොත් මේ වගේම මේ වගේ සිද්ධීන් පිළිබඳව. ඒ වගේම දැන් මේ සිද්ධියත් සමග ඒ උදාහරණත් අපි එකට කැටි කරලා ගත්තොත් කොහොමද අපිට කියන්නේ මනෝවිද්‍යාත්මකව? මට හමු වෙලා තිබෙනවා ඔය කියන රීරියකා මහසෝනා එපාර කලු කුමාරයා වැනි ඔය නොයෙක් යක්ෂයින් අප ප්‍රතිකාර කරන රෝගීන් නිසා කෙලින්ම ඒ ගැන හිතන්නට වෙනවා. දැන් ඒ හමු වෙච්ච හැම කෙනාම මා අර්ථකථනය කරන්නේ ඒ රෝගියාගේ යටිහිතේ තිබෙන එක එක බලවේග පිටස්තර ලෝකයට ප්‍රක්ෂේපණය කිරීමක් වශයෙන් උයි. ඒ අනුව ප්‍රතිකාර කරන විට ඒ රෝගියාට සුව වෙනවා. අනිත් එක දැන් මම කෙනෙක් ඇවිල්ලා අපි හිතමු මහසෝන බෙල්ල මිරිකනවා කියලා ආපු එක පාඨශාලා ශිෂ්‍යාවක් මෝහණය කළාම ඒ මෝහණය තුලින් අපිට පුළුවන් ඒ රූපය මවන්න. ඒක මට පේන්නේ නැති වුණාට ඒ ශිෂ්‍යාවට පෙනුණා. ඊළඟට මා ඒ ශිෂ්‍යාව ඒ තෝල්කකමට තබාගෙන මහසෝනත් සමග සංවාදයක් ඇති කළාම ඔහුට අවශ්‍ය වුණා යම්කිසි පිළිවෙලකට ක්‍රියා කරන්න. ඒ පිළිවෙලට මා ක්‍රියා කළාම මහසෝන පොරොන්දුණු විදිහටම ගියා. දැන් කලු කුමාරයාත් එහෙමයි. මෝහිනිත් එහෙමයි. ඔය බොහෝ අයට අවිවාහක කාන්තාවකට ඔය කලු කුමාරයා වැහෙනවා කියලා ආවහම කලු කුමාරයා එයත් එක්ක සැතපෙන බවයි තේන්නේ. මෝහණය කළලා ඒ කලු κουමාරයා ඒ විදිහට ගෙන්නෙව්වහම ඒ කලු කුමාරයා දැන් මා කියන විදිහට හැසිරෙන්නේ කොහොමද? ඇත්ත යකෙක් උනම් මං කියන එක අහන එක නෑනේ. ඒ නිසා මා ස්ථිර වශයෙන්ම දන්නවා මේ ওই රෝගවලට මානසික රෝගවලට හේතු වන යක්ෂයින් ප්‍රේතයන් සියලු දෙනාම මෝහණය තුලින් ඒ රෝගයාට මුණ ගැස්වන්නට පුළුවන්. ඊළඟට මනෝවෛද්‍යවරයාට පුළුවන් ඒ අර්ථකථනය අනුව රෝගය සුව කරන්න. නමුත් මා බොළඳවන්නේ නෑ මේ අපේ ලෝකේ අපේ විශ්වයේ ඉන්නේ මේ මිනිසෙයින් අප වගේ මිනිසෙයින් සහ සතුන් පමණක් කියලා. ඒක කරන්න බෑ. මොකෝ අර කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ භෞතික විද්‍යාව පිළිබඳ මහාචාර්යවරයා හොයිල්
කියලා තිබෙනවා මේ අපේ ක්ෂීරපථයේ පමණක් බුද්ධිමත් ජීවීන් මිලියන 640ක් ඉන්න ග්‍රහලෝක තිබෙනවා කියලා. ඉතින් අපේ මේ ක්ෂීරපථය මොකද්ද? ක්ෂීරපථය බිලියන ගණනකින් එකක් පමණයි. ඒ නිසා මේ විශ්වය පුරාම ජීවීන් ඉන්න බවත්, එයින් බුද්ධිමත් ජීවීනුත් ඉන්න බව අපි පිළිගත යුතුයි විද්‍යාත්මකව. ඒක වෙනම ප්‍රශ්නයක්. දැන් මෙතන ඔය මහාචාර්ය හොයිල් කියන විදියට මේ හරියට නිකන් කාන්තාරේ බාන සහරා කාන්තාරයේ එක වැලි ඇටයක් පරීක්ෂා කළා. එහි යම්කිසි රසායනික ද්‍රව්‍යයක් තිබෙනවා නම් කාටද කියන්න පුළුවන් මේ වැලි ඇටේ පමණයි මේ සහරා කාන්තාරයේ තිබෙන වැලි ඇට අතුරින් මේ රසායනික ද්‍රව්‍ය තිබෙන්නේ කියලා. අන්න ඒ වගේ පෘථිවිය විතරක් මේ මනුෂ්‍ය ලෝකේ පමණක් දිහා බලලා ඒව කරන්න බෑ. නමුත් මා කියන්නේ මේ අප ළඟට එන රෝගීන් දිහා බලන විට මේ හැමදෙනාම වගේ පෙළෙන්නේ යම්කිසි මානසික රෝගයකිනුයි. මා විශ්වාස කරන්නේ නැහැ දෙවියන් නැත කියලා, යකුන් නැත කියලා, වෙනත් බලවේග නැත කියලා. විශේෂයෙන්ම ඔය පරිචිත්‍ර විඥානඥානය වැනි දේවල් ඔය මේ නොඑක් විදිය සමහරකට අනාගතය පෙනෙන අනාගත සංඥානි පිළිබඳ සමහර විට ඔය භාවනා මගින් ඔය එහෙම ලැබපු පුද්ගලයෝ ඉන්නත් ඇති, දැනුත් ඇති අප දන්නේ නැහැ. නමුත් සාමාන්‍ය රෝගීන් ගැන කියන්න තිබෙන්නේ මෙවැනි මිත්‍යා විශ්වාස සමාජයේ පැතිරලා තියෙන නිසා ඒ බලවේග ක්‍රියාත්මක කරන්නේ ඒ තුලින්. දැන් මෙතන මේ කවුද මේ මහත්මියක්ද මහත්මයෙකුද? මහත්මයෙක් කියලා කියන්නේ. ඒ මහත්මයා කියන විදිහට එතන ඔය ඉන්න ඔය මියගිය පියා අයගේ යටිසිතේ ඇතිවෙන යම්කිසි බලවේගයක් ප්‍රක්ෂේපණය කරනවා කියන්නේ ප්‍රොජෙක්ෂන් කියන එක. ඒක පිටස්තර ලෝකයකට යොමු කරාම ඒ වගේ සම්බන්ධයක් ඇති වෙන්නට පුළුවන්. දැන් මෙහි ඒ යටිහිතේ බලවේග අතර අප නොදන්නා බලවේග තියනවාද කියලා මට කියන්න බෑ. අනාගතයේ පෙනෙන දේවල්. නමුත් මෙතන වන්නේ යටිහිතේ තිබෙන බලවේග ප්‍රක්ෂේපණය කිරීමක් පමණයි කියලා මනෝවෛද්‍යවරයෙක් හැටියට මට කියන්න තියෙන්නේ. මා ඒන් අදහස් කරන්නේ නැහැ ඔය යකුන්, ප්‍රේතයින්, භූතයින් ආදී නැtei කියලා. ඒක විශ්වාස කරන්න බෑ. විද්‍යාත්මකව බැලුවත් අප පමණක් නෙවෙයි මේ විශ්වයේ ඉන්නේ. නමුත් එවැනි බලවේග යටිහිතේ බලවේගයි. අනිත් එක ස්වාමීන් වහන්සේ මේ ආටනාටි සූත්‍රය බුදුන් වහන්සේ දේශනා කරපු සූත්‍රයක් නොවේ. නෑ. කෙලින් බුදුහාඳුරන්ගේ වචනේ තියෙනවා. දැන් මෙහෙමයි තියෙන්නේ. ඒක තියෙන්නේ වෙස්සවන ඇවිල්ලා බුදුහාමුදුරන්ට කියපු දෙයක්. හොඳ. ඒ කියන්නේ බුදුහාමුදුර නෙමෙයි කියන්නේ බුදුහාමුදුරන්ට කියනවා මෙන්න මෙහෙමයි මේ පරිසරයේ ක්‍රියාත්මක වෙන්නේ මේවා තියෙනවා කියලා හිට. ඒතර ඊට පස්සේ බුදුහාමුදුරුවෝ භික්ෂුන් වහන්සේලාට කියනවා අනිත් කොටස. ඒකම ඒ සක්‍රදේවේන්ද්‍රයෝ බුදුහාමුදුරන්ට කියපු කොටසම භික්ෂුන් වහන්සේලාට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. ඒ නිසා තමයි බුද්ධ භාෂිතයක් බවට පත් වෙලා තියෙන්නේ. දැන් ඔය ප්‍රේතයන් දහස් ගණනක් අප ඒ ගෙන්නවල තිබෙනවා මෝහන ක්‍රමයේ තුලින් එය මෝහන විද්‍යාත්මක රීතීන් ඒ උදාහරණත් අපි එකට කැටි කරලා ගත්තොත් කොහොමද අපිට කියන්නේ මනෝවිද්‍යාත්මකත්වය? මට හමු වෙලා තිබෙනවා ඔය කියන රීරි යකා, මහසෝනා, එපාර කලු කුමාරයා වැනි ඔය නොඑක් යක්ෂයින් අප ප්‍රතිකාර කරන රෝගීන් නිසා කෙලින්ම ඒ ගැන හිතන්නට වෙනවා. දැන් ඒ හමු වෙච්ච හැම එක්කෙනාම මා අර්ථකථනය කරන්නේ ඒ රෝගියාගේ යටිහිතේ තිබෙන එක බලවේග පිටස්තර ලෝකයට ප්‍රක්ෂේපණය කිරීමක් වශයෙන්ුයි. ඒ අනුව ප්‍රතිකාර කරන විට ඒ රෝගියාට සුව වෙනවා. අනිත් එක දැන් කෙනෙක් ඇවිල්ලා අපි හිතමු මහසෝන බෙල්ල මිරිකනවා කියලා ආපු එක පාඨශාලා ශිෂ්‍යාවක් මෝහණය කළාම ඒ මෝහණය තුලින් අපිට පුළුවන් ඒ රූපය මවන්න. ඒක මට පේන්නේ නැති වුණාට ඒ ශිෂ්‍යාවට පෙනුණා. ඊළඟට මා ඒ ශිෂ්‍යාව ඒ තෝල්කකමට තබාගෙන මහසෝනත් සමග සංවාදයක් ඇති කළාම ඔහුට අවශ්‍ය වුණා යම්කිසි පිළිවෙලකට ක්‍රියා කරන්න. ඒ පිළිවෙලට මා ක්‍රියා කළාම මහසෝන පොරොන්දුන විදිහටම ගියා. දැන් කලු කුමාරයාත් එහෙමයි. මෝහිනිත් එහෙමයි. ඔය බොහෝ අයට අවිවාහක කාන්තාවකට ඔය කලු කුමාරයා වැහෙනවා කියලා ආවහම කලු කුමාරයා එයත් එක්ක සැතපෙන බවයි තේන්නේ. මෝහණය කළලා ඒ කලු කුමාරයා ඒ විදිහට ගෙන්නෙව්වහම ඒ කලු කුමාරයා
දැන් මා කියන විදිහට හැසිරෙන්නේ කොහොමද? ඇත්ත යකෙක් වුණා මං කියන එක අහන එක නෑනේ. ඒ නිසා මා ස්ථිර වශයෙන්ම දන්නවා මේ ওই රෝගවලට මානසික රෝගවලට හේතු වන යක්ෂයින් ප්‍රේතයන් සියලු දෙනාම මෝහණය තුලින් ඒ රෝගයට මුණ ගැස්වන්නට පුළුවන්. ඊළඟට මේ මනෝවෛද්‍යවරයාට පුළුවන් ඒ අර්ථකථනයේ අනුව රෝගය සුව කරන්න. නමුත් මා බොළඳවන්නේ නෑ මේ අපේ ලෝකේ අපේ විශ්වයේ ඉන්නේ මේ මිනිසෙන් අප වගේ මිනිසෙන් සහ සතුන් පමණක් කියලා. ඒක කරන්න බෑ. මොකෝ අර කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ භෞතික විද්‍යාව පිළිබඳ මහාචාර්යවරයා හොයිල් කියලා තිබෙනවා මේ අපේ ක්ෂීරපථයේ පමණක් බුද්ධිමත් ජීවීන් මිලියන 640ක් ඉන්න ග්‍රහලෝක තිබෙනවා කියලා. ඉතින් අපේ මේ ක්ෂීරපථය මොකද්ද? ක්ෂීරපථ බිලියන ගණනකින් එකක් පමණයි. ඒ නිසා මේ විශ්වය පුරාම ජීවීන් ඉන්න බවත්, එයින් බුද්ධිමත් ජීවීනුත් ඉන්න බව අපි පිළිගත යුතුයි විද්‍යාත්මකව. ඒක වෙනම ප්‍රශ්නයක්. දැන් මෙතන ඔය මහාචාර්ය හොයිල් කියන විදියට මේ හරියට නිකන් කාන්තාරේ බාන සහරා කාන්තාරයේ එක වැලි ඇටයක් පරීක්ෂා කළා. එහි යම්කිසි රසායනික ද්‍රව්‍යයක් තිබෙනවා නම් කාටද කියන්න පුළුවන් මේ වැලි ඇටේ පමණයි මේ සහරා කාන්තාරයේ තිබෙන වැලි ඇට අතුරින් මේ රසායනික ද්‍රව්‍ය තිබෙන්නේ කියලා. අන්න ඒ වගේ පෘථිවිය විතරක් මේ මනුෂ්‍ය ලෝකේ පමණක් දිහා බලලා ඒව කරන්න බෑ. නමුත් මා කියන්නේ මේ අප ළඟට එන රෝගීන් දිහා බලන විට මේ හැමදෙනාම වගේ පෙළෙන්නේ යම්කිසි මානසික රෝගයකිනුයි. මා විශ්වාස කරන්නේ නෑ දෙවියන් නැත කියලා, යකුන් නැත කියලා, වෙනත් බලවේග නැත කියලා. විශේෂයෙන්ම ඔය පරිචිත්‍ර විඥානඥානය වැනි දේවල් ඔය මේ නොඑක් විදිය සමහරවිට අනාගතයේ පෙනෙන අනාගත සංඥාන පිළිබඳ සමහර විට ඔය භාවනා මගින් ඔය එහෙම ලැබපු පුද්ගලයෝ ඉන්නත් ඇති, දැනුත් ඇති අප දන්නේ නෑ. නමුත් සාමාන්‍ය රෝගීන් ගැන කියන්න තිබෙන්නේ මෙවැනි මිත්‍යා විශ්වාස සමාජයේ පැතිරලා තියෙන නිසා ඒ බලවේග ක්‍රියාත්මක කරන්නේ ඒ තුලින්. දැන් මෙතන මේ කවුද මේ මහත්මියක්ද මහත්මයෙකුද? මහත්මයෙක් කියලා තින්නේ. ඒ මහත්මයා කියන විදිහට එතන ඔය ඉන්න ඔය මියගිය පියා ඇයගේ යටිසිතේ ඇතිවෙන යම්කිසි බලවේගයක් ප්‍රක්ෂේපණය කරනවා කියන්නේ ප්‍රොජෙක්ෂන් කියන එක. ඒක පිටස්තර ලෝකයකට යොමු කරාම ඒ වගේ සම්බන්ධයක් ඇති වෙන්නට පුළුවන්. දැන් මෙහි ඒ යටිහිතේ බලවේග අතර අප නොදන්නා බලවේග තියනවාද කියලා මට කියන්න බෑ. අනාගතයේ පෙනෙන දේවල්. නමුත් මෙතන වන්නේ යටිහිතේ තිබෙන බලවේග ප්‍රක්ෂේපණය කිරීමක් පමණයි කියලා මනෝවෛද්‍යවරයෙක් හැටියට මට කියන්න තියෙන්නේ. මා ඒන් අදහස් කරන්නේ නැහැ ඔය යකුන් ප්‍රේතයින් භූතයින් ආදී නැtei කියලා. ඒක විශ්වාස කරන්න බෑ. විද්‍යාත්මකව බැලුවත් අප පමණක් නෙවෙයි මේ විශ්වයේ ඉන්නේ. නමුත් එවැනි බලවේග යටිහිතේ බලවේගයි. අනිත් එක ස්වාමීන් වහන්සේ මේ ආටනාටි සූත්‍රය බුදුන් වහන්සේ දේශනා කරපු සූත්‍රයක් නොවේ. නෑ. කෙලින් බුදුහාඳුරන්ගේ වචනේ තියෙනවා. දැන් මෙහෙමයි තියෙන්නේ. ඒක තියෙන්නේ වෙස්සවන ඇවිල්ලා බුදුහාමුදුරන්ට කියපු දෙයක්. හොඳ. ඒ කියන්නේ බුදුහාමුදුර නෙමෙයි කියන්නේ බුදුහාමුදුරන්ට කියනවා මෙන්න මෙහෙමයි මේ පරිසරයේ ක්‍රියාත්මක වෙන්නේ මේවා තියෙනවා කියලා හිත. ඒතර ඊට පස්සේ බුදුහාමුදුරුවෝ භික්ෂුන් වහන්සේලාට කියනවා අනිත් කොටස. ඒකම ඒ සක්‍රදේවේන්ද්‍රයෝ බුදුහාමුදුරන්ට කියපු කොටසම භික්ෂුන් වහන්සේලාට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. ඒ නිසා තමයි බුද්ධ භාෂිතයක් බවට පත් වෙලා තියෙන්නේ. දැන් ඔය ප්‍රේතයන් දහස් ගණනක් අප ඒ ගෙන්නවල තිබෙනවා අර මෝහන ක්‍රමයේ තුලින් එය මෝහන විද්‍යාත්මක රීතීන් අනුව මේ අපේ රටේ තිබෙන ඔය යක්ෂ භූත ආවේශ වගේ වැනි දේවල්ට මා යොදාගෙන තිබෙන ක්‍රමයක්. ඒකට මා කියන්නේ මෝහනාපසරණය කියලා, හිප්නොටිසම් කියලා. ඒ අනුව අපිට පිළිගන්න වෙනවා මේ රෝග ඇති වෙන්නේ ඔය බාහිර බලවේග නිසා නොවේයි, අභ්‍යන්තර යටිහිතේ තිබෙන බලවේග නිසායි කියලා. නමුත් මා පිළිගන්නවා විශ්වයේ මිනිසෙන් විතරක් නොවේ ඉන්නේ ජීවීන් අතර. එය පිළිගන්න වෙනවා විද්‍යාත්මකව බැලුවත්, බුදුදහම අනුව බැලුවත්, වෙනත් ඕනෑම ධර්මයක් දිහා බැලුවත්. මෙතන අර මානසික රෝගවලට ඒ භූතයින් සම්බන්ධ නැහැ කියන එක මට පිළිගන්න වෙනවා. ඔය මහසෝන රීරියකා කලු කුමාරයා මෝහිනී මානසික රෝගයකට නම් භූතය බලපාන්නේ නැති බව හරි. සමහරවිට ඔය ડોක්ටර් කියපු විදිහේ මානසික රෝග මෙහෙම ඇති වෙන්නත් පුළුවන්. මොකද සාමාන්‍යයෙන් අපේ සමාජයේ ඔය බොහොම මේ
මූලික අවස්ථාවේ දර්ශන තාම තියෙනවා. ඒ දර්ශන ඇවිල්ලා දැනට උනත් ළමයින්ව බය ගන්නවා. සමහරකට වැඩි හිටියෝ ඔය කියලා. ඉතින් සමහර ළමයින්ගේ මනසට දැන් අපි දුමු එක වෙලාවක් ඔතන ඉන්නවා යකෙක් කියලා කියපුවාම ඒ ළමයා ජීවිතේට කලුවරේ කොහොක්වත් යන්නේ නැති පසුබිමක් ඇති වෙනවා. හැබැයි ඒ ළමයාට යම්කිසි මානසික ශක්තියක් දීලා එතනට යන්න ඇරියොත් ළමයා කොහොම හරි එතනට යවන්න පුළුවන්. දැන් මේ පසුබිම හින්දා දැන් ඔය රීරියක් ඔය කියලා කිව්වා මහසෝන වගේ ඔය කියලා. දැන් ඔය ගම්බද ඔය පරිසරයේ මහසෝනක් ගහනවා අරවයි මෙවයි කියලා මනසට දීලා තියෙනවා. ඒ යම්කිසි සිද්ධියක් උඩ ඕව මනසට දීලා තියෙන හින්දාම පොඩි සිදුවීමකින් අරයට මේක තදින් මනසට බලපාලා ඒ විදිහටම මානසික රෝග හැදෙන්නට පුළුවන් ඕනතර හැදිච්චාම ඒක රීරියාකගේ ප්‍රශ්නයක් නෙමෙයි. ඒක තනිකරම මනස ඇතිවෙච්ච මානසික රෝගයක්. දැන් එවැනි රෝගීන් සමහර කලට වෛද්‍ය ඔය ක්‍රම මෝහන ක්‍රම ඇති කරලා හිටියේ ඒවෙන් අයින් කරන්න පුළුවන් ඒ. මම දන්නේ රීරියාකා මහසෝනයි කතාව මම දන්නේ. මම කියන්නේ මේ අමනුෂ්‍ය බලවේග ඇති. නමුත් මේ රෝගීන් දැන් අපි හිතමු දැන් මෝහිනී. ඒ මෝහිනී ආවේශ වූ අය හැම එක්කෙනාගේම මෝහනය කරලා ඒ මෝහිනිත් එක්ක කතා කරන්න පුළුවන්. දැන් මෝහිනී කියලා අත් වශයෙන්ම ලක්ෂණයක් ඉන්නවා නම් මා ගැන තැකීමක් නැතුව අය ඒ විදිහට කරාවිනේ. මෙතන මා කියන විදිහටමයි මෝහිනී හැමදේම කරන්නේ. ඒකින් තේන්නේ මෙයා ඔක්කොම මානසික බලවේග ප්‍රක්ෂේපණය කරන ලද. අනිත් එක මේ වගේ දේවල් දැකලා තිබුණා පිටරටවලදී. දැන් ස්කොට්ලන්තේ මට මතකයි ඒ මෝහනය කිරීමේදී ඒත් එක්තරා විදිහක යක්ෂයෙකු තමයි ආවේ. නමුත් මේ අප අඳුරන යක්ෂයෙකු නෙවෙයි. ඒ වෙනම යක්ෂයෙක් ඉන්නවා. ඒ හරියනේ දැන් ලංකාවේ ඉන්නයක් නෙවෙයි අනිත් රටවල ඉන්නේ. ඔව් දැන් මාව තිබෙනවා සත්‍යන්ත ජාතික පුවත්පතක පළවෙච්ච එක්තරා කාටුනයක්. මේ අතන චයිනා ඉන්ටර්නැෂනල් බිස්නස් කියන සංගරාවේ නොවැම්බර් කලාපේ කවරය. මුලින්ම බලන්න ඊට පස්සේ අපි කතා කරමු. මේ නොවැම්බර් කලාපය දක්වා තිබෙනවා ඒ කියන්නේ එක්තරා දියුණු තාක්ෂණයක්. දියුණු තාක්ෂණයක් ප්‍රචාරය කරගන්නට බුදුන් වහන්සේගේ රුව උපයෝගී කොටගෙන තිබෙන ආකාරයක් තමයි දක්වා තිබෙන්නේ චයිනා ඉන්ටර්නැෂනල් බිස්නස් කියන මේ ව්‍යාපාරික සංගරාව. මේ සංගරාවේ තිබෙන ස්ටේ කනෙක්ටඩ් කියලා ඒ කියන්නේ ජංගම දුරකථන පරිගණක යන්ත්‍ර ප්‍රවර්ධනය කිරීම සඳහා ප්‍රචාරය කිරීම සඳහා බුදු රූපයකින් සරසපු මේ මහජන චීනයේ පළ කරන චයිනා ඉන්ටර්නැෂනල් බිස්නස් කියන සංග්‍රහයේ ව්‍යාපාරික කටයුතු වලට වෙන් වෙච්ච සංග්‍රහයක් මේක. මෙහි මේ කවරේ පිට කවරේ බෞද්ධ ජනතාව එකපැත්තකින් චීනය බුදුදහම පැත්තෙන් ඉතා ඉදිරියෙම සිට රටක් දේශයක්. දැන් ඔබ වහන්සේ අපි අතරම හැම වැඩසටහනකදී වගේ අපිට පෙන්වන්නට මේ වගේ දේවල් තිබෙනවා. පසුගිය වැඩසටහනදී ඔබ වහන්සේ වැනි ආකාරයක චිත්‍රයක් ගෙනවිත් පෙන්වුවා. එනං කාටුන් ඇඬුවේ චිත්‍රයක්. බුදුන් වහන්සේගේ රුවට අගෞරව කරන ආකාරයෙන් කාන්තාවක් සිටින ආකාරය. දැන් මේ පිළිබඳව මොකද්ද වහන්සේගේ අදහස? මේ පිළිබඳව දැන් චීන බෞද්ධ රටක් කියනවා. දැන් බෞද්ධ රටකීම මෙහෙම ආපු එක ලොකු ප්‍රශ්නයක් අනිත් රටවල කොහෙද? දැන් චීනේ බෞද්ධ රටක් කියපු පමණින්ම රට බෞද්ධ වෙන්නේ නැද? උතන තේරෙන්නේ මේ වෙළඳ මේ කියන්නේ ව්‍යාපාර සංග්‍රහයක් නෙවෙයි ව්‍යාපාරික සංග්‍රහයක් නේ. ව්‍යාපාරිකයන්ට ආගමක් දහමක් නැහැනේ. ඒ මිනිස්සු කොහොමද මොකක් හරි දාලා තමන්ගේ ව්‍යාපාරය ඉදිරියට ගෙන්න තමයි මිනිස්සු උත්සාහ කරන්නේ. දැන් මේකේ තියෙන අත් ගොඩක් උඩ බුදුහාඳුරන්ගේ රූපේ බුදුහාඳුරන්ට අත් ගොඩක් තිබුණ නැති බව අපි දන්නවනේ අත් දෙකයි තිබුණේ කියලා. ඉතින් මේ වර්තමානයේ තියෙන කම්පියුටර් මොනවාද සෙල් ටෙල් අරම කොහොම දැන් මේ අත්වල තියෙනවා. හොඳයි දැන් අපි මේක හිතලා බැලුවොත් මේගොල්ලෝ මේක දාලා තියෙනවා. හැබැයි මේගොල්ලෝ දැනගෙන හිටියේ නැහැ බුදුහාඳුරෝ කියන්නේ කවුද කියලා. බුදුහාඳුරන්ට ඔය ඇත්තටම බුදුහාඳුර කියලා දැනගත්තා නම් ඒගොල්ලන්ගේ ඔය තියෙන තාක්ෂණයට වැඩි තාක්ෂණයක් බුදුහාඳුර ගාව තිබුණ බව ඒගොල්ලෝ දන්නවා හොඳටම. එහෙම දැනගෙන හිටියනම් ඒගොල්ලෝ දන්නවා අපි මේක දැමීම බුදුහාඳුරන්ගේ අත්වලට බුදුහාඳුරන් කරන ලොකුම නිග්‍රහයක් මොකද බුදුහාඳුර මීට වැඩිය දැනීමක් තියච්ච උත්තරමයක් කියලා. ඉතින් මේකයි තියෙන්නේ. අපි චීනයේ බෞද්ධ රටක් කියලා කිව්වට චීනයේ බෞද්ධ දහමක් ක්‍රියාත්මක රටක් නෙමෙයි. දැන් ගොඩක් එහෙම රටවල් තියෙනවා. දැන් තායි ජපානයේ බෞද්ධ රටක් කියලා කියනවා. නමුත් බුදු දහමක් තියෙන රටක් බුදු දහමක් ක්‍රියාත්මක රටක් නෙමෙයි ජපානය කියන්නේ.
මේක බලපාන්නේ මේ බෞද්ධ කියන ලේබල් එක නෙමෙයි. අපිටත් වෙලා තියෙන හෙන ගෙඩිය ඕක තමයි. අපිත් ලේබල් ගහගන්න දඟලනවා බුදුහාඳුරෝ දේශනා කරපු ඒ බුදුහාඳුරගේ අවවාදය අපේ ජීවිතවල ක්‍රියාත්මක වෙන්නේ නැතුව. දැන් බලන්න මම දැක්ක පත්තරේ තියෙනවා වෙසක් පෝය. එන වෙසක් පෝය නිමිත්තෙන් රජයෙන්ම අගමැතිතුමාගේම නියමයක් අනුව සාකච්ඡා කළා වෙසක් සතියක්. ඒ සතිය මොකද ප්‍රතිපත්තිය වෙනුවෙන් කැප කරන්නට. බොහොම හොඳ යෝජනාවක්. මොකද ඔක සතියේද ප්‍රතිපත්තිය? වෙසක් සතියේ නෑ බෞද්ධ ප්‍රතිපත්තිය වෙසක් සතියට එකක් නෙමෙයි. බෞද්ධයා කියන කෙනාගේ ප්‍රතිපත්තිය මුළු ජීවිතේටම තියෙන්න ඕන දෙයක්. ඒ වගේම වෙසක් සතියේ ප්‍රතිපත්තිය ඊට වඩා අර සාමාන්‍ය ජීවිතයට වඩා උසස් දෙයක් වෙනවා. අපි හිතමු දැන් සමහරකට මේක වෙසක් මාස වෙසක් වෙනුවෙන් ලොකු දෙයක් කරන්න කියලා. දැන් බලාපොරොත්තු ඇති අර නත්තල් දවසට කළා වගේ මුළු කොළඹම වෙසක් වෙනුවෙනුත් ලයිට් දාලා සරසලා ලෝකෙට පෙන්වන්න. ලෝකෙට නෙමෙයි අත් වශයෙන්ම අපේ රටට. ලෝකයේ ඇත්තට ඔක වැඩක් නෑ. දැන් බෞද්ධයෝ මේකට එකඟ වෙනවද? එක්කෙනෙක් මෝඩකමක් කළා කියලා අපිත් ඒ මෝඩකම ආපහු කරනවද ඒගොල්ලන්ට එකට එක් කරන්න. මම නම් කියන්නේ මම දන්නේ කල්පනා කරලා බලන්න සංඝයාගෙන්ම ඉදිරිපත් වෙන දෙයක් නෑ. රජයේ වෙනුවෙන් රජයෙන් මොන ලයිට් එකක්වත් දාන්න ඕන කමක් නෑ. ඒක බෞද්ධයෝ කරපුවාවේ. කරන්න පුළුවන් නම් ඔය වහලා පෙන්නන කූඩු ටික අරලා පෙන්නන්න. නියෝගයක් දීලා. මොකද හේතුව වෙසක් කූඩු කියන ඒවා වහලා පෙන්නන ඒවා නෙමෙයි. පොල්ලතු දාලා මේ ඒවා ඇතුලේ වහලා පෙන්නන ඒවා නෙමෙයි. මොකද අපි දන්නවා අපේ බෞද්ධයෝ එතන ප්‍රසිද්ධ මොකද ඉස්සරත් ඕක කළා. මේක ලබන වතාවට ගහන්න මේ කූඩුවට ආධාර කරන්නයි කියලා කිව්වනම් ඒ එන මිනිස්සු හැම කෙනෙක්ම Tamanට හැකි ප්‍රමාණයකින් ආධාර කරනවා එතෙන්ට. ආධාර නොකර ඉන්නේ නැහැ. නමුත් වෙසක් එකට කූඩුව වහලා මිනිස්සුන් ඇතුළට අරගෙන කූඩුව පොඩ්ඩක් රවුමක් පෙන්නලා අරිනවා කියන්නේ වෙසක්ද? ඊට පස්සේ ඒක බුදුහාමුදුරන්ට කරපු උපහාරයක් නෙමෙයි වෙසක් කූඩුව. ඒකින්ද මේකට නම් සමහරකට රජයේම බලපෑමක් අවශ්‍යයි මේ ව්‍යාපාරය නවත්තන්නට. පුළුවන් නම් ওই වෙසක් පොයේ වෙසක් දවස් 7 නිමිත්තෙන් ওই තියෙන කූඩු ටික හොඳ ලස්සන කූඩු හදනවා. හරි ලස්සනයි හොඳට උවමනාවෙන් මිනිස්සු කරනවා ඒ දේ ඇත්තටම. ඉතින් ඒක ව්‍යාපාරික මූණුවරක් අරගන්නේ නැතුව ඇත්තටම බුදු බැතිය සදහය ඒකනේ අපිට අවශ්‍ය වෙන්නේ. මොකද සල්ලි හම්බ කරන්නේ නෙමෙයි මේ වගේ දේවල් අපි කරන්නේ. එතකොට ඒ එක සැරයක් ඒ කූඩුව ගැහුවා නම් කූඩුව වෙලාවෙත් ආධාර ලබන්න පුළුවන්. කූඩුව ගහන ලෑස්ති වෙනකොටත් ඔක දැනුවා නම් මිනිස්සුන්ට අපි කූඩුව ගහනවා අපිට මේ සැරේ ආවා මේ ආධාර කරන්න කියලා අනිවාර්යයෙන්ම බෞද්ධ ජනතාව විතර නෙමෙයි අබෞද්ධ ජනතාවත් ඔකට ආධාර කරනවා නැතුව නැත්තේ නෑ. ඉතින් ඒ නිසා දැන් බලන්න කූඩු වැඩිපුර ගහලා නිකන් හිතන්න වෙසක් පොයේට කූඩු වැඩිපුර ගහලා ඒ කූඩු ටික ඔක්කොම වහලා තිබුණොත් අර දර්ශනයේ ඒ විදිහේ ප්‍රසන්න භාවයේ ඒ ආලෝකයේ ඒ විදිහ ලෝකයට එන්නේ නැහැ. ඒක නිසා මම හිතන්නේ හොඳයි බෞද්ධ ප්‍රතිපදාවකට පෙහ කරන එක හොඳයි රාජ්‍ය මට්ටමිනුත් ඒක යොදන එක හොඳයි. හැබැයි ඒක අවංක වෙන්නට ඕනේ. මම හිතනවා අගමැතිතුමාගේ ඉඳන්ම ජනාධිපතිතුමියගේ ඉඳන්ම පසළොස්වක පොහොයට හොඳට සුදු රෙද්දක් දාලා සුදු රෙදි පෙරවගෙන පොහොය පෙහෙවස් සමාදන් වෙන්න. මොකද රාජ්‍ය නායකයෝ කළ යුතුයි බෞද්ධ රටක. අගමැතිතුමා නිවේදන නිකුත් කළ තුන විශේෂයෙන්ම වෙසක් උත්සවයේ වෙසක් සතියක් යෝජනා කළා තිබුණා ප්‍රකාශයටපත් කළා. දැන් මේක ඉතා හොඳ ප්‍රවණතාවයක් නෙමෙයිද ස්වාමීන් වහන්සේ? හොඳයි නරකයි කියනවා නෙමෙයි. හොඳයි. හැබැයි ඒක ආදර්ශයෙන් එන්නට ඕනේ. නිකම් මිනිස්සුන්ට ඔයගොල්ලෝ බෞද්ධ සිල් ගන්නයි කියනවනේ එහෙම නෙමෙයි කරන්න තියෙන්නේ. රටේ නායකයා ඒක කරන්න ඕනේ. මේ රටේ මම හිතන ව්‍යවස්ථාවේ තියෙන මේ රටේ නායකයා බෞද්ධයෙක් විය යුතුයි කියන එක. එතකොට බෞද්ධයෙක් විය යුතු නම් නායකයෝ දැන් ඉදිරිපත් වෙන්නේ බෞද්ධයෝ හැටියටයි. අපිටම අගමැතිතුමා ඉදිරිපත් වෙන්නේ බෞද්ධයෙක් කියලා. ජනාධිපතිතුමා ඉදිරිපත් වෙන්නේ බෞද්ධයෙක් කියලා. එහෙනම් එයා බෞද්ධයෙක් නම් අනිත් ආගම් ගැන ප්‍රශ්නයක් නෑ. බෞද්ධයෙක් වශයෙන් එයාට පුළුවන් එයාගේ ආගමේ ප්‍රධාන දවසට ඒ ආගම වෙනුවෙන් පෙවෙන්න. ඇයි අනිත් ආගමක ඉන්න මැටි අමතුරු පෙවෙන්නේ නැද්ද?
උන්තරම් පේ වෙනවා. ඒතකොට ඇත්තෙන්ම එහෙම පේ වෙනවා නම් මම හිතනවා අනිත් ආගම් වල ඇත්තොත් ඒ නායකයන්ව ඊටාම ගෞරවයෙන් පිළිගන්න. මොකද හොඳ ආගමිකයෙක්, හොඳ බැතිමතෙක් හැටියට.